to this special guest lecture organized under BEC 2340 Macroeconomics course. First and foremost, I would like to thank you all who came on time for this lecture. Let us not wait further. We would like to begin the proceedings of the day. I would like to invite the head of the Department of Business Economics, Dr. M. A. K. Shyalata, to address the gathering and extend her warm welcome to all of you. Dear Madam, this is your opportunity to address the gathering. All of you, distinguished speaker, lecturers and students. On behalf of the Department of Business Economics, I wish to welcome all of you for this special guest lecture on the present economic situation in Sri Lanka and development strategies for the future, which is organized by the Department of Business Economics, Faculty of Management Studies and Commerce, University of Sri Jayawardenepura. We as the department strongly believe that in addition to the theoretical knowledge, the practical aspect of the theory as well as the economic development strategies in the current economy is essential, understanding is essential and important for you. With that in our mind, we have decided to invite the very important special personality who is a well-known journalist as well as a media and HR consultant to share his experience and insight with all of you. Before starting our session, give me a few minutes to welcome our guest speaker for the session, Mr. Chapa Bandara. He is a professional journalist and a political activist. He had been working for Lakhanda Radio, TNL Channel and also for Ravaya newspaper during the years of 1992-2001. Then he launched new media movement named Nidahas. He has authored number of books also. He became a political activist while working for Sri Lanka Army Medical Force in 1980s. He worked for Jepin Hotels, Mount Lavinia Hotel and Club Bentota, which is the sister hotel of Mount Lavinia, Bogala Gravatite, in advisory capacity since year 2011. Having introduced you all to our guest speaker, for the day I cordially invite Mr. Chapa Bandara to commence the session. And we also hope that the student will take maximum benefit out of this great opportunity and it will be a fruitful discussion to all of you. Thank you very much. Have a pleasant day. අයිබෝන් සුබ දාසනක් මේ අවස්ථාව මට ඓතිහාසිකයි ජනමාධ්‍ය කරුවෙක් හැටියට දේශපාලන ක්‍රියාකාරිකයෙක් හැටියට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ඔබව මේ සුන්දර උදෑසන අමතන්න ලැබීම මට ගෞරවයක් හැටියටම සැලකෙනවා ආචාර්ය ජනක් කුමාරසිංහ මම net fm ගුවන්විදුලියේ යහම්බේ මුණ ගැහුණා ලිෆ්ට් එකේදී අපි දෙන්න කතා කිව්වා 2018 අයවැය පිළිබඳ සංවාදයක් තිබුණා ඒ සංවාදයේදී අපි මුගක් දේවල් කතා කරුවා. ඒ වැඩසටහන YouTube හරහා ඔබට බලන්න පුළුවන්. ඊට පස්සේ ડોક્ટર ජනක් සහ මම අතර ඇතිවෙච්ච සංවාදයේ ප්‍රතිඵලයක් ඇටියෙ මේ අවස්ථාව මෙහෙම නිර්මාණය වෙනවා.
මේ බොහොම අතිශය වැදගත්. ලංකාවේ ගමේ ඡන්දයේ ඉල්ලන්න ජනමාධ්‍ය ගිනි අරගෙන එහෙ මෙහෙ දුවන වෙලාවක ප්‍රවෘත්ති නිෂ්පාදනය කරන වෙලාවක පාර්ලිමේන්තුවේ ගුටි කැල කන්න මොහොතක ලංකාවේ වෘත්තිකයන් නිහඬව මේ සියල්ල දිහා බලාගෙන ඉන්න මොහොතක උගතුන් බුද්ධිමතුන් යයි කියා ගන්නා බොහෝ දිනෙක මේ ඓතිහාසික අපරාධයේ නිහඬ සාක්ෂිකරුවන් වෙලා ඉන්න මොහොතක ලංකාවේ පුරෝගාමි විශ්වවිද්‍යාලයක මෙවැනි සංවාදයක් ඔබ සමග අහම්බෙන් වුණත් හදිසියෙන් වුණත් ගොඩනැගෙන්නට අවස්ථාවක් ලැබීම ගොඩනගන්නට අවස්ථාවක් ලැබීම ඉතාමත්ම වැදගත් තීරණාත්මක අවස්ථාවක්. මම යලිත් වතාවක් ડોක්ටර් ජනප්ත ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව නිර්මාණය කිරීම ගැන. මම මගේ කතාව දේශනයක් හැටියට කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතනවා මේ බේවාගේ පැයකා මාර්ගට කිව්ව කාලේ අපිට පුළුවන් සංවාදයක් ගොඩනගා ගන්න කියලා. මම දේශකෙක් හැටියට ගන්න නැතුව මම බොහොම නිදහසේ මගේ අදහස ඉදිරිපත් කරනවා. මම කැමති ඔබ ප්‍රශ්න අහනවට බොහොම ජව සම්පන්න තරුණ පරම්පරාවක් මෙතන දෙගෙන ඉන්නවා. ඔබේ අත්දැකීම් මගේ අත්දැකීම් එකට එකතු කරලා හොඳ සංවාදයක් ගොඩනගමු. ඒ සංවාදයේ හරහා සමහර විට ඔබට ඔබේ අනාගත දිශා නැති හොයා ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. දැන් මට අද ලැබෙන මාතෘකාව present economic situation in Sri Lanka and development strategies for the future. ශ්‍රී ලංකාවේ වර්තමාන ආර්ථික තත්ත්වය සහ අනාගතය සඳහා වන ආර්ථික උපාය මාර්ග. ඒ තමයි මාතෘකාව. දැන් මේ මුළු කතාවෙම ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ආර්ථිකයේ සංවර්ධනය. ලෝකෙ පුරාම මේ මොහොතේ ප්‍රශ්නයක් තියෙනවා. ආර්ථිකය කියන්නේ මොකක්ද? ආර්ථිකය කියන්නේ භාණ්ඩ නිෂ්පාදනය, භාණ්ඩ හෝ සේවා, ඒවා සැපයීම, පරිභෝජනය සහ ඒවාට අදාළ වෙනස් පරාමිතීන්ට සම්බන්ධ කතාවක්ද? එය මුදල් පිළිබඳ කතාවක්. එහෙම නැත්නම් දේශ සීමාවන් අතික්‍රමණය කරගෙන යන ප්‍රාග්ධනයේ පිළිබඳ සාකච්ඡාවක්. ආර්ථිකය කියන්නේ මොකක්ද? ඊළඟට සංවර්ධනය කියන්නේ මොකක්ද? ලෝකික පුරා ප්‍රශ්නයක් තියෙනවා. මේ මොහොතේ මුළු ගෝලයම පෘථිවියම ඓතිහාසික ඛේදවාචකයකට ලක් වෙමින් තිබෙනවා. අපි මොනව කතා කරුවා ලෝකයේ මේ වන විට ගෝලීය උෂ්ණත්වය වේගින් වැඩි වෙමින් තිබෙනවා. ඕසෝන් වියනේ හැදිච්ච සිදුර අපිට යල් පිළිසකර කරන්න බෑ. අපි මොන කතා කිව්වද ලෝකයේ දැවැන්ත ආර්ථිකයක් පිළිබඳව කතා කරන සිහිනමවන් අතීත කතාවේ යෝධයා නැගිට්ටා කියලා කියන චීනයේ බීජින් නුවර අද මේ වෙනකොට හුස්ම ගන්න බැරි මට්ටමකට පත් වෙලා තියෙනවා. කැනඩාවේ නෝ වායුව ආනයනය කරනවා. වායු බෑගයක් අරගෙන තමයි බීජින් නුවර දැන් ඉන්න ඕනේ. වායු දූෂණය වෙලා. මහනුවරටත් මේ ඛේදවාචකය ලක් වෙන්න මුහුණ දෙන්න નિયમિતයි සාක්ෂි වලට අනුව. මහනුවරත් දැන් වේගින් වායු දූෂණය වෙගෙන යනවා. වායු දූෂණය වෙලා මිනිසුන්ට ජීවත් වෙන්න බැරි මට්ටමක් ඇති වෙනවා නම් අනිත් පැත්තෙන් සමස්ත ජෛව ගෝලයේම අභියෝගයට ලක් වෙනවා නම් මිනිස් ක්‍රියාකාරකම් නිසා 2018 ජනවාරිය වෙනකොට සංවර්ධනයේ යනු කුමක්ද කියන ප්‍රශ්නය ලෝකයේට නැද්ද තියෙනවා. මේ ප්‍රශ්නේ තියෙනවා. එතකොට ප්‍රශ්න දෙකක් අප ඉදිරියේ තියෙන එකක් ආර්ථිකය කියන්නේ මොකක්ද? දෙක සංවර්ධනය කියන්නේ මොකක්ද? මේ දෙක එකිනෙක සමග සම්බන්ධයි. මම ඔබව මොහොතකට රැගෙන යනවා ලෝක දේශපාලන. මේ මොහොතේ ලෝකේ බලවතා හැටියට සලකන්නේ ඇමරිකා එක්සත් ජනපදය. ඈත අතීතයේ එක්තරා මොහොතක ග්‍රීක අධිරාජ්‍ය, රෝම අධිරාජ්‍ය, වරක ජර්මනිය, වරක ප්‍රංශය, මහා බ්‍රිතාන්‍ය ඇවිල්ලා අද 2018 මේ වන විට ලෝකේ විශාල කලාපයක තමගේ බලය විහිදුවලා ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදය. ලෝකයේ අපි කතා කරන සියලු සම්මුතීන් පිටිපස්සේ ඇමරිකා එක්සත් ජනපදය හිටගෙන ඉන්නවා. එක්සත් ජාතීන්ගේ සංවිධානය. ඇමරිකා එක්සත් ජනපදය වොෂින්ටනයේ සිට මෙහෙයවන. මානව හිමිකම් පිළිබඳ සියලු කතා, සුරංගනා කතා ඒවා තියෙන්නේ ඇමරිකාවේ අධික මත. යුරෝපා සංගමයේ වෙනම තවත් පැත්තකේ ක්‍රීඩාව කෙරුවාට ඊට වඩා ඇමරිකා එක්සත් ජනපදයේ බලවත්. මේ මොහොතේ හිත මේ වෙනස් වෙන්න පුළුවන්. එතකොට මේ කියන ලෝක යථාර්ථය තුළ අපි කතා කරන ආර්ථික න්‍යායන් වළංගු. ඔබේ සිලබස් එක
වලංගු ලෝකේ කතා කරන සම්මුතියින් එකඟතා වලංගු හැබැයි ඔබේ මූලික දැනුම මත හිතගෙන තමයි මේ ප්‍රශ්න කරන්න සිද්ධ වෙන්නේ ඔබ තාම විශ්වවිද්‍යාලය තුල ඉන්න නිසා විශ්වවිද්‍යාල පිට ඉඳගෙන මම මේ සියල්ල ප්‍රශ්න කරමින් වග විභාග කරමින් ඉන්නවා අමරිකානු නායකයා ඩොනල්ඩ් ට්‍රම්ප් මේ මොහොතේ ප්‍රශ්න කරමින් ඉන්නවා හයිතියේ මිනිස්සුන්ට ඇඟිලි දික් කරමින් ඇයි උඹලා අපේ රටට එන්නේ දැන් ජාත්‍යන්තර ප්‍රවෘත්ති ඔබ බලනවා නම් BBC CNN අල් ජසීරා වගේ ප්‍රවෘත්ති වල මිනිසුන් ප්‍රවෘත්ති මැවෙන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ මේ මතවාදයත් එක්ක මිනිස්සු සංක්‍රමණය වෙන්න ඕනද ඔහු කියනවා උඹලා උඹලගේ රටවල් වලට වෙලා ඒ රටවල් දියුණු කරගෙන හිටපල්ලා මේ අපේ රටවල් වලට එන්නේ නැතුව මොකටද දේශ සීමාවන් පන්නගෙන මේ කරදර වෙන්නේ කියලා ඩොනල්ඩ් ට්‍රම්ප් අහනවා ඔබ දන්නවා ඔහු බලයට එනකොටම කියපු කතාව තමයි මැක්සිකෝව ඇමරිකා එක්සත් ජනපදයේ වෙන් කරන්න මහා බැම්මක් බඳින්න ඔහු යෝජනා කළා අරිසෝනා ප්‍රාන්තයත් හරස් කරා දැන් නැවත ඔහු හයිතියට ඇඟිලි දික් කරලා කියන ඔබලා මේ පැත්තට එන්න නම් එපා දේශ සීමාව පන්නලා දැන් දෙපැත්තකට බෙදලා ලෝකයේ අය කතා කරනවා ඇත්ත ඩොනල්ඩ් ට්‍රම්ප් කියන එක ඇත්ත ඇයි තම තමන්ට තම තමන්ගේ රටවල් දිනු කරගන්න බැරි අනිත් පැත්තෙන් ආනවා ලෝකී කියන්නේ එකම යාය මේක සංස්කෘතික සම්මුතියක් මොකද රටවල් තව රටවල්වලට ගියාම ලංකාවේ හුඟක් අය තමන්ගේ ජීවිතේ තියෙන්නේ ඕස්ට්‍රේලියාව කියලා හිතනවා වගේ මිනිසුන්ට එහෙම හිතන්න බැරිද ඇයි අපි ලංකාවෙම ඉන්නේ එහෙම හිතෙනවා මිනිස්සු එම හුඟක් අය හිතමින් ඉන්නේ දැන් ප්‍රශ්න දෙකක් තියෙනවා ගෝලීය ආර්ථික යථාර්ථයක්ද දැන් 80 දශක වෙනකොට ඔක්කොම කිව්වා මේ ගෝලය කියන්නේ එකම ලෝකයක් ප්‍රාග්ධනි උදාහරණයක් දේශ සීමාවන් අතික්‍රමණය කරන අපි එකට හිතමු එතකොට කහටගස් තිගිරියයි වොෂින්ටනේ සමාන වෙනවා එහෙම වුණාද එහෙම දුන්නේ දැන් ප්‍රශ්නයක් තියෙනවා ගෝලීය ආර්ථික න්‍යායන් තවදුරටත් මානව ශිෂ්ටාචාරය ඉස්සරහට තල්ලු කරනවාද ඒ විනාශය කරා රැගෙන යනවා ඒ ප්‍රශ්නේ අපේ ඉදිරියේ තියෙනවා මේ ගෝලීය උෂ්ණත්වයත් ඉහළ යාමට අදාළ ස්වභාවික තත්ත්වයන් විනාශ කිරීමට අමතරව බුරබුරා පැන නැගීමින් තිබෙන යුද බියට අමතරව මේ වෙලාවේ උතුරු කොරියාවේ නායකයා ওই දකුණු කොරියාවට ගිහිල්ලා කතා කරුවට ඔලිම්පික් උළෙල සම්බන්ධයෙන් මේ වෙන කතාව ඔහු තමන්ගේ මිසයිල් අත්දැක බලමින් ඉන්නවා දැන් ඔප්පු වෙලා තියෙනවා උතුරු කොරියාව හදලා තියෙන අලුත්ම මිසයිල් වලට අමරිකා එක්සත් ජනපදයේම සුන්නද්දු පිළි කරන්න පුළුවන් ඒවා ගණන් හදලා කියනවත් එක්ක ලැජ්ජ නැති කවුරුවත් දන්නේ නැහැ මේව පත් වුණාට පස්සේ අපි මේ මිහි මඩල මත නැති බව රාලහමල දෙන්නේ ගමනක් යනකොට පත්තරේක තිබුණ කතාවක් එක රාලහම කෙනෙක් කියනවා ඊගොල්ලෝ බෝම්බ දෙකක් වාගේ කුණු ගොඩ කියන දෙන්න දීලා ඉන්නේ රාලහම කෙනෙක් අහනවා අනිත් රාලහමකින් මේ ඔය බෝම්බ දෙක එකක් වැටිලා පත් වුණොත් ඔබ දැන් මොකද කියන්නේ පරිස්සමට අල්ලගෙන බලන්න අනිත් රාලහම කියන බීලා ඉන්නේ අපි ගිහිල්ලා කියමු බං එකයි හම්බුනේ කියන දෙන්නම දන්නේ නැහැ බෝම්බේ වැටුණාට පස්සේ දෙන්න නැති වෙන වගේ මෙහෙම එකක් තමයි අපිට වෙලා තියෙන්නේ අපි කතා කරුවාට ඇමරිකානු නායකයා දන්නෙත් නැහැ අර මිසයිලේ පත් වුණාට පස්සේ තමන් මාධ්‍ය ප්‍රකාශ කරන්න ඉතුරු වෙන්නේ නැති වගේ උතුරු කොරියානු නායකයා දන්නෙත් නැහැ මේක පත්තු කරුවාට පස්සේ තමන්ට මොකද වෙන්නේ කියලා පරණ කතාවක් තියෙනවා අතීතේ තුන්වෙනි මහා ලෝක යුද්ධය ඇති වුණොත් ඒක සිද්ධ වෙන්නේ හතරවෙනි ලෝක යුද්ධය සිද්ධ වුණොත් ඒක සිද්ධ වෙන්නේ තුන් විතල වලින් කියන්නේ මට මතකයි මම පාසල් යන අවදීදී සමාජ විද්‍ය සමාජ අධ්‍යයන ගුරුවරයා නිතරම කතාව කියනවා දෙවෙනි එක වුණා තුන්වෙනි එක වුණොත් හතරවෙනි එක වෙන්නේ නැවත දුන් විතල වලින් ඒ කියන්නේ මුළු පෘථිවියම යෝජනය වෙලා ආපහු අර ඒක සෛනික සත්ත්වයන් පටන් අරගෙන එහෙම ගිහිල්ලා ගිහිල්ලා දවසක දුන් විතල වලින් තමයි ඊළඟ යුද්ධය ඇති වෙන්නේ කියලා විහිළුවට වගේ ගුරුවරයා කිව්වා ඒ කාර්යය එක වෙනවා. ඒ තරමටම දැන් යුද තාක්ෂණයේ දියුණු. එතකොට ලෝකයේ සංවර්ධනය වෙලාද? ද ප්‍රශ්නයක්. මම ඔබව රැගෙන යන කතා දෙකකට දැන්. දැන් අපි කතා කරන්නේ හයිතිය ගැන. හයිතිය ගැන කතා කරන නිසාම මම ඔබට පොඩි කතාවක් කියනවා ආර්ථිකයට පිවිසෙන්න. හයිතිය ඔබ දන්නවද මෙච්චර වැදගත් ඇයි කියලා? හයිතිය වැදගත් වෙන්නේ ඇයි ලෝකෙට? කැරිබියන් මුහුදේ පුංචි රටක් කිලෝමීටර් 27750යි ප්‍රමාණය ජනගහනය මිලියන 10.8යි පුංචි රටක් ඇයි මේ රට වැදගත් වෙන්නේ මේ රට වැදගත් වෙන්නේ මේ රටේ මේ වෙනකොට උතුරු දිශාවෙන් හොයාගෙන තියෙනවා දැනටමත් කැණීම් පටන් අරගෙන ඒවා හොරකම් කරමින් කොල්ලකමින් තිබෙනවා
රත්තරන් රිදි තඹ මිශ්‍ර ඉතාම විශේෂ පස් වර්ගයක් තියෙනවා හයිටි දැන් මේ වෙනකොට ඒවා කැණීම් කරගෙන යනවා ඒ සමාගම් අතර වැඩියෙන්ම සම්බන්ධ සමාගම් අමරිකානු සමාගම් ඔවුන් ඒවා මේ වෙනකොට හාරමින් හාරමින් ඉන්නවා දැන් ඇයි අපේ ලංකාවේ අපි රණවිරුව කියලා කියන එහෙම නැත්නම් ලංකාවේ සොල්දාදු සාම සාධක හමුදා විදිහට ගිහිල්ලා එහෙ හිටගෙන ඉන්නේ අපි හැදී ආඩම්බරින් කියනවානේ ජාත්‍යන්තර අපි දිනාගත්ත මෙන්න අපේ සෝල්ජර්ස්ලට දැන් එන්න කියනවා සාම සාධක හමුදාවට කියලා අපි අය මරාගෙන මැරෙන්නව කියනවා ගිහිල්ලා හයිටියේ හයිටියේ මිනිස්සුන්ට අර කැණීම් කරන ප්‍රදේශවලට ඉන්න බැරි වෙන්න හරස් කරගෙන ඉන්න හමුදා පෙරමුණේ හිටගෙන ඉන්නේ අපි වගේම ඛේදවාචකයකට මුහුණ දෙන රටක් හයිටි අපි තාම මෙතනට ආවෙන එමින් ඉන්නවා අපි ගිහිල්ලා ඒ මිනිස්සුන්ට හරස් වෙලා අර ධර්මගණේ ඛේදවාචකයට වෙළඳ කුමන්ත්‍රණයට උදව් කරනවා ඊට ආරක්ෂාව සපයනවා අපි කියනවා ඒකට ජාත්‍යන්තරය අපි දිනාගත්තා එතකොට මේ සංවර්ධනයේද මේ ආර්ථික න්‍යාය මොකද්ද එක රටක ඒ රටට හිමි ඉතාම පරිස්සමෙන් කැණීම් කරලා මතු කරගෙන පරිහරණය කරන්න ඕන කණිජ සම්පත් වෙන රටවල් දෙකකින් ඇවිල්ලා ඒ රටවල් බලහත්කාරකමින් ඒ රට තුල දේශපාලන අස්ථාවර භාවයක් ඇති කරලා රෙජීම් චේන්ජ් එකක් කරලා ඒ රටේ සම්පත් කොල්ල කන ආර්ථික න්‍යාය කුමන න්‍යායක්ද ඒ මහා වෙළඳ කුමන්ත්‍රණයට ආරක්ෂාව දෙන එක්සත් ජාතීන්ගේ සංවිධානය මුළු ලෝකෙම දන්නවා ඒක. නමින් නිල වශයෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානය සාම සාධක හමුදා හදලා ඒවාට වැටුප් ගෙවලා. ඒවා තියලා තියෙනවා හයිටියේ අර කියන කණිජ ටික හාරන ගන්නවා. දැනට ගණන් බලලා තියෙනවා මතු වෙමින් තියෙන නිදිවල දැනට කැණීම් කරන නිදිවල ඇමරිකානු ඩොලර් බිලියන 20ක වටිනාකමක් තියෙනවා. ඒවා දැන් මේ මොහොතේ මේ කතා කරන තප්පරෙත් හාර හාර ගෙනියනවා. ඒ රටේ අපේ රටේ වගේම ඉතාම හොඳ අගමැතිවරයෙක් ඉන්නවා මේවා පුද්ගලිකව ගන්න එපා මම ගැඹුරු අර්ථයෙන් කියන්නේ පක්ෂ අභිභවාගෙන කරන ප්‍රකාශ මේවා ඒ අගමැතිවරයා ලෝරන්ට් ලැමොතේ ඔහු කියනවා මෙහෙම හයිටි ඉස් ඕපන් ෆෝ බිස්නස් අපි කියන්නේ හයිටිය ව්‍යාපාරිකයන්ට විවෘතයි මේ මොතේ නුගත් මොතේ දන්නේ හයිටියට මොකද්ද වෙන්නේ කියලා. හයිටි පුංචි රටක්. දැන් ගණන් බලලා තියෙන විදිහට හයිටියේ උතුරු කලාපෙන් 15% දැනටමත් කැණීම් වලට තෝරගෙන තිබෙනවා. ඒවායේ බලපත්‍ර අරගෙන තින්නේ ඇමරිකානු සමාගම්. ප්‍රංශය ටිකක් පස්සෙන් ඉන්නේ ප්‍රංශයටත් අයිතියක් තිබෙනවා. ප්‍රංශය මුල් හිමිකරුවේ හයිටි අතීතයේදී කොලොම්බස් සාගත්තට පස්සේ ඒ දිග කතාවක්. මේ මොතේ හිතන්නේ දැන් ලොකු බිස්නස් එකක් කරනවා කියලා. මොකද්ද බිස්නස් එක? හයිටි කප කප දෙන ඇමරිකාව. හයිටි අන්තිම දුප්පත්. ලදරු මරණ වැහි බැහැ. පවුල් කඩාවැට. ලිංගික අතවරෙහි සාමාන්‍ය සිද්ධියක්. නූගතුන් වැඩි වෙනවා. උදේ හවහ බීගත්ත මිනිස්සු පාරවල් දිදී. හයිටි කියන්නේ ඉතාම දුප්පත් නූගත් මෝඩ රටක්. අන්තිමට මොකද්ද වෙලා තියෙන්නේ? හයිටි මේ වෙනකොට ලෝකේ ආර්ථික බලවතුන්ගේ ගොදුරක් බවට පත් වෙලා නැහැ. මේ ආර්ථික න්‍යාය කුමක් මේ ගෝලීයකරණය කුමන ගෝලීයකරණයක් මම තව එක උදාහරණයක් ඔබට ගේනවා සංවාදයට ගන්න ඔබ දන්නවා මේ වෙනකොට අපි කතා කරමින් ඉන්නවා හරිත විප්ලවයක් ගැන හරිත විප්ලවයේ උච්ච ස්ථානයේ තමයි ඔබ දන්නවද කියලා මම දන්නේ නැහැ මේ වෙනකොට ලෝකේ මිල කරන්න පුළුවන් හොඳම උපරිම භාණ්ඩ හොයාගෙන ඉවරයි ඒ තමයි ජලය ජලය තමයි අන්තිමට විකුණන්න පුළුවන් දේ. ඔබ දන්නවා රත්තරන්, රිදි, මිනරල්, ওই මැණි, දියමන්ති ওই ඔක්කොම විකුණලා ඉවර වුණාම ඒවා ඉවර වෙනවානේ. ඒවා ඉවර වෙනවා. දැන් ලංකාවේ මිනරම් පතලක් තියෙන බෝගල. බෝගලෙක මම මාධ්‍ය සහ මානව සම්බන්ධතා උපදේශකවරයෙක් හැටියට යම් කාලයක් වැඩ කෙරුවා මේ ගෙවිගේ කාලේ. මම හොඳ නිරීක්ෂණයක් කෙරුවා. දැන් හිතන්න මේ මිනරම් හාරලා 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 අපි ජර්මනියට ගෙනෙනවා. ජර්මනියව අරගන්න අපිට සොච්චම් මුදලක් දෙනවා චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග බොහොම අභිමානී එක වික්කද දහින් දැන් කහට ගහ පතල මේ මොහොතේ විකුණන්න තිබුල්පත් ඇදෙමින් තියෙනවා ලංකාවේ මිනරන් ටික හාරලා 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 දුන්නම මීයෝ වගේ අපි
අපිට ඉතුරු වෙන්නේ පොළොවට මිහිතුල බිංගේවල් ටිකක් විතරයි. මේ කඳු කඩාවැටෙයිද නායයයිද ලංකාවට මොකද්ද වෙන්නේ කියලා කවුරුවත් දන්නේ නැහැ. සබරගමු පළාතේ තාම හරියට අපි ගණන් බලලා නැහැ අපට සිද්ධ වෙන්නේ යන පාරිසරික විනාශය. පාරිසරික කියන වචනේ මම නිකමට පාවිච්චි කරන්නේ ස්වභාවික වියසනය. අපි පිස්සු වගේ මැණික් කෑරුවා. හාරලා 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 ඉවරම කරලා දැම්ම සබරගමු. දැන් සබරගමු පළාත මොන වගේ තැනකට දවසක ගමන් කරයිද කියලා අපි දන්නේ නැහැ. දැන් ඉංග්‍රීසි ජාතිකයන් ලංකාවට හඳුන්වා දුන්න තේ වගාව නිසා ඒ දවස කරපු විනාශය අද හෙමින් හෙමින් ධම්මාන පිටින් වැළලී යන තත්වයකටම පත් වෙලා කඳු කර අපිට කියමින් ඉන්නවා ඇයි උඹලා අපේ ගස් කැපුවේ ඇයි උඹලා අපිව නිරාවරණය කරලා දැම්මේ අපේ කඳු ටික ඉවර කරලා දැම්මේ ඇයි කියලා කඳු අපින් අහන්න. දැන් අපිට උත්තර හොයන්න බැහැ. දැන් ඒ බ්‍රිතාන්‍ය ජාතිකයෝ නායකයෝ ගවේෂකයෝ මැරිලා මැරිච්ච තැන් වල ගසුත් පැලවෙලා ඒ ගසුත් මැරිලා ගිහිනා පරණ කතාවක්. ඛේදවාචකයේ ප්‍රතිඵලයක් විඳින වෙලා තින්නේ වර්තමානයේ ජීවත් වන මිනිසුන්ට සතා සීපාවන්ට ඉතිරි ටික අනාගතේ. මේ හරිත විප්ලවය කියන කතාව ලස්සන කතාවක්. හරිත විප්ලවය කියන කතාවේ තේරුම දෙවන මහ ලෝක යුද්ධය අවසන් වුණාට පස්සේ ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රමුඛ රටවල් කීපයක් විශේෂයෙන්ම ඇමරිකා එක්සත් ජනපදයේ තීරණය කෙරුවා අපි ලෝකේ ආක්‍රමණය කරන්න මින් පස්සේ අවි ආයුධ වලින් නෙවෙයි. හිරෝෂිමා නාගසකි වලට ගහලා ඉවර කළා දැම්ම දැන් කතාව ඉවරයි. අපි තමයි ලෝකේ බලවත්. ඊළඟට අපි අත තියෙනවා මොනවද? ආහාර හා බීජ. අපි ලෝකේම ආහාර අධිකාරිය අතට ගන්න පුළුවන් නම් ගහ ගන්න වරෙල අපිට. මුළු ලෝකේම බීජ අපි අතට ගන්න පුළුවන් නම් වරෙල අපිට සටන් කරන්න. කොහෙන්ද පටන් ගත්තේ? මැක්සිකෝනි. මැක්සිකෝව අද මහා තාප්පයක් ගහලා වෙන් කරන්න හදන ඩොනල්ඩ් ට්‍රම්ප් එදා හිටියේ නැහැ. හැබැයි 60 දශකයේ වෙනකොට ඇමරිකා එක්සත් ජනපදයේ හිටපු සූක්ෂම නායකයන් ඔවුන් කරපු වැඩේ ඇමරිකා එක්සත් ජනපදයේ පාවිච්චි කරේ නැහැ. මේ වැඩේට පාවිච්චි කරේ මැක්සිකෝව. මැක්සිකෝව මේ වැඩේට පාවිච්චි කරලා මැක්සිකෝව හරහා හරිත විප්ලවයේ නමින් ඊනියා විප්ලවයක් යත් කරලා ලෝකයේ පුරාම රටවල් රසායනික යෝධයන්ට බහර දුන්නා. ඇමරිකාව, ජර්මනි රසායනික යෝධයන් පිළිබඳ අයිතිය දරන රටවල්. ඒ විතරක් නෙමෙයි ඔවුන් ලෝකයේ බීජ අධිකාරිය අතට ගත්තා. එක්සත් ජාතීන් සංවිධානයේ අටවල එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තිබෙනවා ෆුඩ් ඇන්ඩ් ඇග්‍රිකල්චර් ඕගනයිසේෂන් කියලා අත්තක් බලල්ලන්නක්. ෆුඩ් ඇන්ඩ් ඇග්‍රිකල්චර් ඕගනයිසේෂන් එකෙන් ලෝකයේම බීජ අධිකාරිය අතට ගත්තා. අද ලෝකයේ බීජ පිළිබඳ අයිතිය තිබෙන්නේ ඇමරිකානු මොන්සෙන්ටෝ සමාගමට. අපි හිතවන අපේ පළතුරු අපේ එළවලු අපේ නෙවෙයි. ඒවා යලි පැලවෙන්නේ නැත. ඒ සියලු ඇට අපි ඔවුන්ගෙන් ගන්න ඕනේ බීජ වෙළඳ පොලක් තිබෙන. දැවැන්ත බීජ වෙළඳ පොල බීජ වෙළඳ පොල අත්වල් බැඳගෙන ඉන්නේ රසායනික වෙළඳ පොල සමග ලෝකෙ මෙහෙවන්නේ ඔවුන්. මේ හරිත විප්ලවය පටන් ගන්න මොහොතේ 1968 මාර්තු 8 වෙනිදා USA එහෙම නැත්නම් USA කියන ඔබ දන්නවා ඒ ඇමරිකානු ඒජන්සියක් USA කියන්නේ මේ ගම්යම් ගම්ම ලංකාවේ වැඩ කරනවා ඇමරිකායේ සත් ජනපදයේ දේශපාලනයේ ගම් නියංගම් වලට ලෝකී ගෙනියන ඉතාමත්ම රහසිගත සූක්ෂම සංවිධානයක් USA මතක තියාගන්න. මේ සංවිධානය ලංකාවේ හුඟක් දේවල් කරන අතරේ ඒ වාට මුල්ගල් තියෙන සිද්ධිය 1968 මාර්තු 8 වෙනිදා සිද්ධ වෙනවා. ඒ තමයි හරිත විප්ලවය නිල වශයෙන් සමාජගත කරනවා. එදා USA ආයතනයේ පරිපාලකවරයා William S. Gard මෙහෙම කියනවා. These and other development in the field of agriculture contain the makings of a new revolution. මේ ඇතුළු අපි කරන අනිත් සංවර්ධන ඇතුළේ අලුත් විප්ලවයක් පිළිබඳ අන්තර්ගතයක් තිබෙනවා. අපි අලුත් විප්ලවයක් කරනවා. It is not like that of the Soviets. එක සෝවියට් දේශයේ කරා වගේ රතු විප්ලවයක් නෙමෙයි. Not a red revolution like that of the Soviets. එහෙම එකක් නෙමෙයි ඒක. No is it a white revolution. සුදු විප්ලවයකුත් නෙමෙයි. Like that of the Shah of Iran. ඉරානයේ හිටපු ෂා කියන ඒකාධිපති පාලකයා කරපු විප්ලවය වගේ සුදු විප්ලවයකුත් නෙමෙයි. I call it the green revolution. මම ඊට හරිත විප්ලවය කියලා කියනවා.
මොකද හරිත විප්ලවය හරිත විප්ලවය තමයි ලෝකේ බීජ අධිකාරිය අතට ගත්ත ලෝකේ පුරාම රසායනික යෝධයන්ට බාර දුන්න ඔබලා හැම පොලොක්ම රසායනික ද්‍රව්‍ය උදල කෘමිනාශක වල්නාශක දෙමුහුන් සියලු බීජත් එක්ක එකට එකතු කරලා ලෝකේ ඉවර කරලා දාපන් ඒක වුන් කරමින් ඉන්නවා කෙරුවා එහි ප්‍රතිඵල ඇමරිකාවට අත්විඳින්න සිද්ධ වුණා මේ කාලය තුලම අද කැලිෆෝනියා ප්‍රාන්තය ලෝකයේ තිබෙන ඉතාමත්ම දරුණුම රසායනික ද්‍රව්‍යයන්ගෙන් හෙම්බත් වෙච්ච පොළොව හැටියට වාගෙන තියෙනවා ඇමරිකා එක්සත් ජනපදයේ බේරෙන්න පුළුවන් වුණාද බෑ ඇමරිකා එක්සත් ජනපදයේ හැම පළතුරකම හැම එළවලුකම රසායනික ද්‍රව්‍ය අඩංගු අද ඇමරිකාවේ ඉන්න භාගෙට භාග ලෙඩ වෙච්ච මිනිස්සු මුළු ලෝකෙම අවසානයේ රෝගීන්ගෙන් පිරුණු රෝගීන්ගෙන් ගහන ගොවි පොළවල් වලින් පිරුණු රෝගයක් වඩපත් එතකොට මේ ගෝලීයකරණය යන කුමක්ද මම ප්‍රශ්න දෙකක් ඔබෙන් අහුවා එකක් හයිටියට වෙච්ච දේ හරහා හයිටියට අද ඇමරිකාව කියන කතාව හරහා හරිත විප්ලවය හරහා මැක්සිකෝවට එදා කරපු දේ සහ අද මැක්සිකෝව වෙන් කරලා දැම්මක් ගහලා ඇමරිකාව මැක්සිකෝව හරහා සරණාගතින්ට එන්න එපා කියන සංඥා එලි දල්වන මොහොතේ මොකද්ද මේ වෙන්නේ ගෝලීයකරණය කියන බොරු ආද ඉලිදරව් වෙලා තියෙනවා. ඔවුන් කියපු ගෝලීයකරණය විත්‍යාවක් බොරුවක් කුමන්ත්‍රණයක් වගේ ඔවුන් අදොප්පු කරලා තියෙනවා. දේශ සීමාවන් පන්නලා කාටවත් ඉන්න බෑ. අපි දේශ සීමාවන් අතික්‍රමණය කරලා ප්‍රාග්ධනයේ මෙහෙවල ලෝකේ හදන්නෙත් නෑ. අපි කරන්නේ වැඩ දෙකයි වෙලද පොළ පළල් කරනවා සම්පත් කොල්ල ගන්න. එච්චරයි අපි කරන්නේ. උඹලා පුළුවන් දෙයක් කරපල්ලා දැන් අපේ වැඩ සෑහෙන ඉවරයි. දැන් උඹලා මේ පැත්තට එන්න එපා. උඹලා උඹලගේ රටවල ඉන්න පල්ලා. දැන් අන්න ලෝකේ කතා කරනවා ජාතික රාජ්‍ය ගැන ආයෙත්. ලංකාවේ තියෙන සෙට් එකක් ඉන්නවා දැන්. වෙනම සිංහල බෞද්ධ කියලා කතාවුත් එකට දාලා මේ ජාතික රාජ්‍ය තමයි දැන් ලෝකේ හැමතැනම පිළිගන්නේ. ඒකින් අපිත් එක කරමු කියලා වගේ කතා කරන කට්ටියක් ඉන්නවා. ඇත්ත කතාව තමයි ලෝකය කොල්ල කාලා ඉවර වෙලා ඉතිරි ටික කොල්ලකන් අවශ්‍ය සැලසුම් ගිවිසුම් එකඟතා හදලා ඉවර වෙලා තමන්ට එන කරදර වලින් මිදෙන්න තමයි මේ ජාතික රාජ්‍ය යලි යෝජනා කරන්නේ. දැන් ලෝකේ නැවත ජාතික රාජ්‍යයන් පිහිටවන්න බැරි මට්ටමටම ලෝකේ කඩාරගෙන. ජාතික රාජ්‍ය කියන්නේ මොකක්ද? ඔබට කිතින් කියන්න. ජාතික රාජ්‍ය කියලා කියන්නේ ඔබ දන්නවා 17 වෙනි සියවස වෙනකොට ලෝකේ කාර්මික විප්ලවය පොදටම උඩට ඇවිල්ලා ඒක විජයග්‍රහණය කරලා වාෂ්පෙන්ජිමත් එක්කම ලෝකයේ වෙනස් වෙනවා කුවමාරු ආර්ථිකය කෘෂි ආර්ථිකය එහෙම නැත්නම් වෙනත් සංස්කෘතික රටාවන් යටතේ විච්ච ආර්ථිකය තනිකර කාර්මික කරන ගනුදෙනුවකට මාරු වෙනවා නිෂ්පාදන සම්බන්ධතා කාර්මිකකරණයකට සම්බන්ධ වෙනවා ප්‍රාග්ධනය ඉදි වෙනවා ප්‍රාග්ධනයත් එක්ක ගොඩවන ලෝකය මතුවන ලෝකය අලුත් ලෝකයක් එය වාණිජකරණය කරා කෙමෙන් ගමන් කරනකොට තම තමන්ගේ රටවල් වල දේශ සීමාවන් ලකුණු කරගෙන කොඩි දාන්න පටන් ගන්නවා 18 වෙනි 19 වෙනි සීවස් වෙනකොටත් ලෝකේ තමන්ගේ දේශ සීමාවන් හොයා ගන්න සටන් කරනවා. දැනට ඒක සෑහෙන ප්‍රමාණයක් ඉවර කරලා තියෙනවා. මේ තමයි අපේ රට. මෙන්න අපි උඹලගේ රටට එනවා නම් වීසා දෙන්නේ කිහිමයි. මෙන්න પાස්පෝර්ට් එක. මෙන්න අපේ රටේ කොඩිය, මෙන්න ජාතික කීල අපි එකක් හදාගෙන තියෙන බොහොම කික් කාලයක්. සීවස් දෙකකටත් අඩුයි මේ සෙල්ලම කරලා අපි. මේ සියල්ල අතීතයේ තුල වෙන වෙනම කතා හැටියට තිබ්බාට එකම කතාවක කතා. දැන් ඔබවම රැගෙන ඉන වර්තමානයේ මෙන්න මේ ලෝක දේශපාලනය තුල මෙන්න මේ ලෝක ආර්ථිකය තුල ගෝලීයකරණය කියන මිත්‍යාව තුල ලංකාව මොනවද කරමින් ඉන්නේ අපේ මාතෘකාව ලංකාවේ වර්තමාන ආර්ථික තත්ත්වය සහ අනාගත සංවර්ධන උපාය මාර්ග ඊටම කෙටියෙන් ඔබට දෙයක් කියන්න බොහොම සරල කතාවක් ලංකාව වැඩිම මුදල් වියදම් කරන්නේ කන්න අපි පරිභෝජනය කරන ආහාර පාන වලින් 150කට වැඩි ප්‍රමාණයක් මේ මුදල් වලින් අපි පිටරටට දීලා ගෙන්න කෑම කන්නේ. ඇයි? ඇයි එහෙම වෙලා තියෙන්නේ? මෙන්න බලන්න. මම ඔබට දල සටහනක් කියවනවා. ආනයිනික බදු 2017 අගෝස්තු 1 වෙනිදා අප්ඩේට් කරපු වාර්තාවක් ජන සංඛ්‍යානහ සංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුව ඉදිරිපත් කරනවා. මම සාමාන්‍ය ද්‍රව්‍ය කීපයක් කියන ඔබට අදහසක් ගන්න. බට කිලෝග්‍රෑම් එකකට රුපියල් 880ක බද්දක් ගන්නවා කිලෝග්‍රෑම් එකක මිල 2315 ශතහතරයි. නිකන් හිතාගන්න 880 කිලෝග්‍රෑම් එකකට බදු ගන්න. එතකොට ඒක
වෙළඳ මිලත් එක්ක සංසන්දනය කරාම 138.01ක මිලක්. යෝගට් අපි ආනයනික බද්දක් ගන්නවා රුපියල් 625ක් 350 කිලෝග්‍රෑම් එක. හිතන්න පොඩ්ඩක් මේ වෙළඳ සූත්‍රය කොහොම එකක්ද කියලා. 178.157ක් එය විකුණු මිලත් එක්ක සංසන්දනය කරනවා. මාජරින් වර්ගවලට රුපියල් 350ක් 15ක මිලක් ගන්නවා. ආනයනික බද්ද කිලෝග්‍රෑම් එකකට කිලෝග්‍රෑම් එක 650යි වෙළඳ මිල. 148.46ක් මදු අනුපාතය. එතකොට කුරක්කම් පිටි රුපියල් 150ක බද්දක් ගන්නවා කිලෝග්‍රෑම් එක 391.767යි මිල. එය 38.3ක 100ට වැඩි වීමක්. පොල් තෙල් රුපියල් 130ක් ගන්නවා කිලෝග්‍රෑම් එකකට 561යි 67ක් වෙනවා ඉක්ුණු මිල 23යි 100ට 23යි 1යි 5ක් වෙනවා එහි ප්‍රතිශතය. මම මේ කියන්න උත්සාහ කරන්නේ අපි බදු වලින් ජීවත් වෙන හදන රට කෑම වලට බදු ගන්න. එක පිට රටින් අපි කෑම ගේන්නේ ඇයි මෙච්චර? දෙක ඒ ගේන කෑම වලට මෙච්චර බදු ගන්නේ ඇයි? කෙනෙක් හිතන්න පුළුවන් මේ පිට රටින් ගේන ඒවා අධෛර්යමත් කරන්න කියලා. නෑ. අපේ අය දන්නවා අපි වගා කරන්නේ නැත. කිසි දයක් නිෂ්පාදනය කරන්න කැමති නැත. පිට රටින්ම යකන්නේ. ඒ නිසා එන ඒවට බදු ගහන්න ගහන්න බදු ආදායම වැඩි වෙනවා. ඒක සරල න්‍යායක් බදු අය කරන්නන්ගේ වැඩි වැඩියෙන් පරිභෝජනය කරන ඒවට තමයි බදු ගහන්නේ. රෙදි ගන්න නැත්නම් බදු ගාලා වැඩක් නැහැ. මොකද්ද මේ න්‍යාය? අපි පිට රටින් ගෙනල්ලා කමු. ඒ කණේවට වැඩිම බදු ගහමු. ඒ බදු වලින් අපි රාජ්‍ය නඩත්තු කරමු. රාජ්‍ය නඩත්තු කරන්න යන වියදම් අපි අහනකොට ඇත්තටම අපිට බය හිතෙනවා. මම ඒව ගැන ඔබ එක්ක සංවාදයේ වෙලාවේ වෙන වෙනම කතා කරන්න කැමති වෙනවා. ලංකාවේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි ලංකාව මේ වෙනකොට නාස්තිය, දූෂණය, අක්‍රමිකතා, වංචාව වලින් පිරිච්ච රාජ්‍යයක් බවට පත් වෙලා තියෙනවා. ඒක මේ ජාත්‍යන්තර යෝජනා එහෙම නැත්නම් සතහන් අනුව නෙමෙයි මම කියන්නේ. ජාත්‍යන්තර සංකල්පයකට මම පිළිගන්නේ නැහැ පුද්ගලිකව. අපි දකින්න, අපට පේන, අපි අත්විඳින දේ ඔක්කොම හොරු. පාර්ලිමේන්තුවේ 225ම හොරු හෝ හොරුන්ට සම්බන්ධයි. සියලු දේශපාලන පක්ෂ ඍජුව වක්‍රව මේට සම්බන්ධයි. කාටවත් ගැලවෙන්න බෑ සක්‍රීය දේශපාලනේ ඉන්න පක්ෂව. උගතුන් බුද්ධිමතුන් සහ වෘත්තිකයන් සියලු දෙනා මිට බල කියන්න ඕනේ මේ රටේ. මේ මොහොතේ හුස්ම ගන්න. මිය ගිය ඉපදෙන්න ඉන්න ඇයට අපිට අමුකුත් කියන්න අපට බෑ. ඔබටත් අපට මුකුත් කියන්න බෑ තාම ඉගෙන ගන්න නිසා. දැනට එළි වැඩ කරන වෘත්තිකය සියලු මයිමිට බල කියන්න ඕනේ. හේතුව එක්කෝ ඒ වට උඩගෙඩි දෙනවා එක්කෝ මිහඬව බලාගෙන ඉන්න. යන්න. දැන් රාජ්‍ය මේ විදිහට පිස්සු කෙලිනකොට අතිවිශාල රාජ්‍ය මුදල් මහජනයාගේ මුදල් අරගෙන තමන්ගේ සුඛ විහරණය සඳහා අධිපරිභෝජනය සඳහා තම තමන්ගේ පවුල් හදාගන්නේ ක්‍රීඩාව කරනකොට රට ඇතුලේ මොනවද වෙන්නේ? මේ වෙනකොට ලංකාව අර මුලින් කියපු ගෝලීය ආර්ථිකයේ ඍජු ගොදුරක් බවට පත් වෙලා තියෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානය ඊට සම්බන්ධ පරිවාර රාජ්‍යන නායකන ජාලය, අනිත් පැත්තෙන් යුරෝපා සංගමේ ඊට සම්බන්ධ තවත් බලල්ලඩු ගණනාව, විශේෂයෙන්ම ලෝක බැංකුව ජාත්‍යන්තර මුල්‍ය අරමුදල මේ මොහොතේ මේ තප්පරේ කොළඹ ඉඳගෙන ලංකාවේ ආර්ථිකය මොනිටර් කරනවා, අධීක්ෂණය කරනවා, නියාමනය කරනවා. අපි කරන හැම වැඩක්ම මේ මොහොතේ කරන්නේ ඔවුන්ගේ උපදෙස් වලට අනුව. කවුරු හරි මේක පිළිගන්නේ නැත්නම් මම දත්තත් එක්ක ඔබ සමග කතා කරන්න කැමති. ඉතාම සජීව වාර්තායක අපිට හිතත් එහාට ගිහලා ඕනනම් සජීව IMF World Bank reports බලන්න පුළුවන් ස්ක්‍රීන් එකට දාලා ඔබ ඊට අභියෝග කෙරුවොත් මේ මොහොතේ ලංකාවේ ආර්ථිකය පාලනය කරන්නේ අපි නෙවෙයි ඔවුන්. 2018 අයවැය යෝජනාවලිය අපේ එකක් නෙමෙයි. 2017 ඒත් අපේ නෙවෙයි. 2016 ඒත් අපේ නෙවෙයි. 1970 දශකයේදීම ඔබ රැගෙන යනවා ලංකාව දොර කවුළු හරිනකොට විවෘත ආර්ථික ක්‍රමයට කොන්දේසි ගිරහිතව ඉදාජය. ඊට පස්සේ ජයර්ගෙන් පස්සේ හිටපු සියලුම අය මේ දක්වා සියලුම පාලකයන් අන්තර්ජාතික හිවත් ඊනියා අන්තර්ජාතික වෙළඳ කුමන්ත්‍රණයේ කොටස් කරුවන් ව සිටින බව මට ඔබට දත් එක පෙන්වන්න පුළුවන්. වෙන මොකුත් දෙයක් අපි කරන්නේ නැහැ. සියලු ආර්ථික න්‍යායන් බොරු. ආර්ථික සූත්‍ර බොරු. අපි කරන්නේ ලංකාවේ සම්පත් විදේශිකයන්ට විකුණන්න අවශ්‍ය පිඹුරුපත් හදන එක. රාජ්‍ය විවසායන් විකුණලා දාන එක. රාජ්‍ය විවසායන් කියන්නේ ගැඹුරු ධනවාදී අර්ථයෙන් ජනයාට එරෙහි යාන්ත්‍රණයක් වුණත්
දැනට පවතින ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී සහ ධනවාදී මේ සාමූහික ලෝකයේ තුල ජනයා වෙනුවෙන් පෙනී සිටින එකම යාන්ත්‍රණය දැනට රාජ්‍ය ජනයා වෙනුවෙන් පෙනී සිටින්නේ නැත ලෝක දේශපාලන ධනවාදී සාකච්ඡාව ඇතුළේ නමුත් දැනට ඉන්නේ එකම ආරක්ෂකයා රාජ්‍ය මුදලාලී වෙනුවට රාජ්‍ය රාජ්‍ය මුදලාලීගේ වෙනස තමයි මුදලාලීගේ ඍජු හස්තය රාජ්‍යයේ වක්‍ර හස්තය එහෙම තේරුම් ගන්න රාජ්‍ය කියන්නේ මුදලාලී ළම තමයි හැබැයි ඊට වැඩි නියාමනයකට ලක් වෙනවා ඊට වැඩි ප්‍රමිතියක් තියා ගන්න වෙනවා ජනයාට වග කියන්න වෙනවා හේතුව ඒ මුදලාලී අපෙන්නේ ජනයාගේ බදු මුදලින් මුදලාලීලා දෙන්නෙක් ඉන්නවා දැනට අපිට ආරක්ෂා ඉල්ලන්න වෙන්නේ රාජ්‍ය කියන මුදලාලී එතකොට අනිත් මුදලාලී කෙලින්ම සම්පත් කොල්ලකන ව්‍යාපෘතික පමණයි මේ මොතේ ඉන්නේ ධර්මම කේදවාචක එන්න નિયમિતයි ඒ තමයි අර මං කලින් කියාගෙන ආපු සියලු මතු පිට සහ භූගත ජල සම්පත් ඒකක මිලකට යටත් කරලා විකුණන්න નિયમિતයි මං ඉගෙන පොතක් විල තිනවා ජල රකුසන් දෙවිව කියලා මේක දන්නේ නැතුව ඇති ඒ පොතට නඩු දැම්ම රාජ්‍යණු නායකන පහක් එකතුලා කෝටි 15 ගාන වන්දි මුදල් ඉදුණා අර පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ නව කවදේට දෙන්නේ ගහගත්තාම හැම ප්‍රවෘත්තියකම ඒක ප්‍රධාන ප්‍රවෘත්තියක් වුණා මේ ජල රකුසන් දෙවිව කියන කෘතිය සහ ඊට එරෙහිව ක්‍රියාත්මක වෙච්ච වසරක් පුරා නඩුව තාක්ෂණික හේතු මත අපි විසිකරලා දාන්න පුළුවන් තැනකට අපි ආවා. නමුත් මේ ඓතිහාසික සිද්ධිය කිසිම ජනමාධ්‍යයක් වාර්තා කරුවේ නැහැ. ඒ ප්‍රවෘත්තියක් නෙමෙයි. මර්වින් සිල්වාගේ පුත්‍රයා ක්ලබ් එකකට ගිහිල්ලා ගැහුවොත් ඒක ප්‍රවෘත්තියක් කරන ලංකාවේ. ඉතින් එහෙම තමයි ජනමාධ්‍ය ගැන අපි කතා කරමු. සංවර්ධන යනු කුමක්ද? මම මේ සාකච්ඡාවේ අතුලින් ඉඳගෙන මේ සියල්ල කියන්නේ. ලංකාවේ කතාව මේ වගේ කිටතනකට මම ඔබට දාන්නේ ඔබත් සමග හුඟක් දේවල් කතා කරන්න මම බලාපොරොත්තු වෙන නිසා එක දිගට මගේ දේශනෙ මම ගෙනියන්නේ නැහැ මම තනින් තනින් මුතු අමුණනවා වගේ කෑලි කෑලි අමුණනවා මගේ සාකච්ඡාවට ඒ සාකච්ඡාවෙන් ඔබ යමක් මතු කරගනී කියලා මම හිතනවා ලංකාවේ පාර්ලිමේන්තුවේ දෛනික වියදම දිනකට පාර්ලිමේන්තු වියදම ලක්ෂ 40 මිලියන 40 මිලියන 4යි ඒ කියන්නේ ඔවුන් රැස්වන දවසක දවසේ පුනරාවර්තන වියදම් මිලියන 4යි දිනකට මන්ත්‍රීවරයෙකුට එනවට රුපියල් 2500ක නිකන් පොකට් මනි එකක් හම්බ වෙනවා. ඇවිල් යනවා. වසරක වියදම මෙහිම ගණන් හදලා බලනකොට mantri වැටු දීමනා වලට යනවා ලක්ෂ 6840ක්. ආහාර සඳහා ඔවුන්ගේ අපේ නෙමෙයි ආහාර සඳහා ලක්ෂ 1240ක්. සේවක වැටුප් සඳහා ලක්ෂ 9300ක්. විදුලිය ජල ගාස්තු ඒ බිල් ගෙවන්න ලක්ෂ 950ක්. නඩත්තු ලිපිලේඛන මම දන්නේ ඒවා මොනවද කියලා නඩත්තු නම් හරි ලිපිලේඛනක් තියෙනවා ඊට යනවා ලක්ෂ 5670 මේ තමයි අලුත්ම දත්ත වාර්තාව ලංකාවේ පාර්ලිමේන්තු නඩත්තු කරන්න යන මේ තවත් මුතු ඇටයක් මම අමුණන ඔබට දැන් මේ ඔක්කොමත් එක්ක මම ඔබව වේගෙන් රැගෙන එනවා 2018 අයත් නෑ ඊට කලින් මම ඔබට කියන්න ඕනේ මේ තව කතාවක් තව මුතු ඇටයක් ලංකාවේ මේ වෙනකොට අමාත්‍ය මණ්ඩලෙ පොඩ්ඩක් අපි අඳුනගමු සංවර්ධනයට අදාළ. ඔක්කොම කියන්නේ සංවර්ධනය කියන්නේ අපි කතා කරන්නේ ආර්ථිකය ගැනනේ. මෙන්න බලන්න ඒකට අදාළව ඉන්න ඇමතිවරු. සංචාරක සංවර්ධන ක්‍රිස්තියානි ආගමික කටයුතු. දැන් ක්‍රිස්තියානි කටයුතු පැත්තක දාන්නකෝ. සංචාරක සංවර්ධන ජෝන් අමරතුංග. තිරසාර සංවර්ධන ගාමිණී ජයවික්‍රම පෙරේරා. ඊට පස්සේ මංගල සමරවීර මුදල්හා ජනමාන ඊට පස්සේ උසස් අධ්‍යාපන මහා මාර්ග ලක්ෂ්මන් කිරියන්නේ විශේෂ ව්‍යාපෘති සරත් අමරතුංග විශේෂ ව්‍යාපෘති ස්පෙෂල් ප්‍රොජෙක්ට්ස් ඊට පස්සේ සංවර්ධන ව්‍යාපෘති අමාත්‍ය තිලක් මාල්ක ඊට පස්සේ සොදේශීය කටයුතු වජිර අබේවර්ධන සොදේශීය කටයුතු පළාත් පාන තී වැඩවල අභ්‍යන්තර කටයුතු හරි අභ්‍යන්තර කටයුතු වයඹ සංවර්ධන වයඹ සංවර්ධන එස්බී නාවින්න කර්මාන්තහ වාණිජ තව එකක් විශාල් බදුරුදි නවින් දිසානායක යස්සේ වැවිලි කර්මාන්තම විදුලි බලහා පුනර්ජනන බලශක්ති පැත්තකින් කියමුකෝ ඒකත් අයිති රන්ජිත් සියඹලා පිටිය දුමින්ද දිසානායක කෘෂි කර්මාන්ත ඇමති දැන් ග්‍රාමීය ආර්ථික ग्रामीय आर्थिक एक राज्य व्यवसाय संवर्धन एक कबीर महाजन परिपालना कलमनाकर स्वदेश अमतर्वती रंजित मधु भंडार
ඉඩම් හා පාර්ලිමේන්තු ප්‍රතිසංස්කරණ ඉඩම් හා පාර්ලිමේන්තු ප්‍රතිසංස්කරණ ගායන්ත කර්මාන්තක යූ පළණි දිගම්බරම් ප්‍රතියනවා කඳුරට නව ගම්මාන යටිතලස ප්‍රජා සංවර්ධන මොන මගුලක්ද මං අහන්නේ මේ මං හිතන්නේ මේ ලෝකයේ තියෙන මේ එකම රට වෙන්නේ නැති මෙහෙම අමාත්‍යංශ තියෙන හිතන්නකොට මට හිතාගන්න අමාරුයි ඒ කියන්නේ මොනවද ඒ ඇත්තටම හිල් කන්ට් ඉංග්‍රීසියෙන් තියෙන හිල් කන්ට්‍රි නිව් විලේජස් ඒ කියන්නේ කඳු කරේ අලුත් ගම්මාන හදනවලු ඊට පස්සේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඇන්ඩ් කමියුනිටි ඩෙවලොප්මන්ට් ඉතින් කඳු රට නව ගම්මාන යටිතල සහ ප්‍රජා සංවර්ධන MHA හලින්ට තියෙනවා තැපැල් තැපැල් සේවා සහ මුස්ලිම් ආගමික කටයුතු කියන පැත්තක තමයි අපි DM ස්වාමිනාදන් වන්දනාගාර ප්‍රතිසංස්කරණ පුනරුත්ථාපන යලිපදිංචි කිරීම සහ Hindu ආගමික කටයුතු මේ හැම එකකම කැලි තියෙන සංවර්ධන ඒකයි මම ඔබට කියන්නේ ඔබ hina වුණා චන්දිම විරක් වුණ නිපුණතා සංවර්ධන සහ වෘත්ති මේ නිපුණතා තියෙනවා ඒක සංවර්ධනය කරනවා ඊට පස්සේ වෘත්තිය පුහුණු දෙනවා ඊට පස්සේ තියෙනවා තවුඟක් කියව තියෙනවා හිතාගන්න බැරි එක තමයි දයාගමකයට බාර දීලා තියෙන ප්‍රාථමික කර්මාන්ත දැන් මම බලන ප්‍රාථමික කර්මාන්ත කියන්නේ මොනවද කියලා මොකක්ද ප්‍රාථමික කර්මාන්ත ඒ කියන්නේ ප්‍රාථමික නොවන මොනවද කර්මාන්තක් තියෙනවනේ ප්‍රාථමික කර්මාන්ත අපිට අතකට තියෙන්නේ පැන් ඒතියා දැන් මලික් සමරවික්‍රමට තියෙනවා සංවර්ධන උපාය මාර්ග සහ ජාත්‍යන්තර වෙළඳාම ඕගොල්ල මොනවද දැන් සංවර්ධන උපාය මාර්ග සහ ජාත්‍යන්තර වෙළඳාම තව එකක් තියෙනවා ෆිල් මාෂල් සරත් ෆොන්සේකාට ග්‍රාමීය සංවර්ධන ග්‍රාමීය සංවර්ධන ඉතින් එතකොට දැන් හිතලා බලන්න පොඩ්ඩක් දැන් මේවා ගැන කතා කරන්න අපිට වෙලාව තියෙන නිසා මම හිතනවා මේ ආචාර්ය ජනක් අපිට ඉඳ දෙයි කියලා අපි මට කිව්ව කොන්දේසි නෑ කියලා ඉතින් මම වත්සම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන වැඩි කෙනෙක් නම් කියන්නේ නැතුව අපි විශේෂ බද්දෝ මේ සාකච්ඡාව ගෙනියමු විශ්වවිද්‍යාලයක් නිසා දැන් මම එනවා 2018 අයවැයට මේ කැලේ කියලා මම කතාවම ඉවර කරනවා. දැන් මම ලංකාවේ ආර්ථිකය දැන් පවතින තත්ත්වයේ කියලා ඉවර කරනවා. මේ පාර අයවැය තනිකරම හදන්නේ ලෝක බැංකු සහ ජාත්‍යන්තර මුල්‍ය අරමුදල උපදේශවලට මම ඒක පොඩ ඔප්පු කරන්න ඇස්ති. ඔවුන් දැන් ඉතාලි සතුටින් කියන මෙච්චර හරියක් ලංකාවේ වෙලා මහා බැංකු බැඳුම් කර සිද්ධියත් එක්ක ලංකාවේ ආර්ථිකය බුදුම විදියට හිර වෙලා නැති වෙලා හිර වෙලා අන්තිම අසරණ තැනක තියෙන්නේ මේ දැනුත් අරගෙන බලන අන්තර්ජාලයට ගිහිල්ලා ලෝක බැංකු ජාත්‍යන්තර මුල්‍ය අරමුදල කියනවා ලංකාවේ ආර්ථික අනිත් හොඳයි. දැන් මේක හොඳයි. තව පොඩි පොඩි රිෆෝම්ස් එකක් තියෙනවා ගේනවා තියෙන්නේ. ඒගොල්ලන්ට මොකෝ ඒගොල්ලන්ටත් උන්නේ හයිටි වැඩි තමයි. අපි මේ කනවා බොනවා හොරකම් කරනවා ගහ ගන්නවා මරා ගන්නවා ඉතින් ඔටුනු දා ගන්නවා ඔටුනු ගලවනවා ඒකම ප්‍රශ්නේ නැහැ. ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ තමයි ණය දෙනවා ණය වාරික ගන්නවා. එච්චරයි. සම්පත් කොල්ල කරනවා. ලංකාවේ දැන් මම ඇම්බිලේම මේ 24 පෑයම හිත හිතා ඉන්නේ අනේ ලංකාවේ තෙල් නම් අඹ වෙන්න එපා. ඔය නැගිනේර පැත්ත ඔගොල්ලෝ ශිදල් ශිෂ්‍ය වලට කමන්නේ පුළුවන් නම් ඔය නැගිනේර උතුරු පැත්තට දෙපාරක් පහනක් පත්තු කරලා වඳින්න ලංකාවේ තෙල් නම් ලැබෙන්න එපා. තෙල් ස්වභාවික ගෑස් ලැබුණොත් ලංකාව සාමාන්‍ය මාස 3 ඉවර වෙනවා. මාස 3 කියන්නේත් නැහැ. 3 මන්ත්ස් ඕනේ නැහැ. දැනට සමීක්ෂණ කරලා තියෙනවා මම බය ඉන්නේ මේවා. සමීක්ෂණ කරලා හොයාගෙන සද්ද නැති ඉන්නවාද කියලා බොරු කියලා. අපි දන්නේ නැහැ. අපි අයියලා මුකුත් දන්නේ නැහැ. අපේ වෘත්තිකය මුකුත් දන්නේ නැහැ. චීනය ඉන්දියාවයි පරීක්ෂණ කරලා හොයාගෙන සද්ද නැති ඉන්නවද දන්නේ නැහැ. හයිටිට වැඩේ දීලා මෙහෙට ඉන්නා කියලා. ඉතින් මම හිත බයක් තියෙනවා. හම්බ වෙන්න නම් ඒ පමිහෙම යන්න අපි. හම්බුනොත් ඉවරයි. දැන් මෙන්න 2018 අයවැය 2017 නොවැම්බර් 9 වෙනිදා තමයි මේක සමාජගත වෙන්නේ. ආර්ථික වර්ධන මම අවශ්‍ය කැලේ විතරක් කියන්නා නිකන් සම්ප්‍රප්ලාප වැඩක් නැති නිසා ආර්ථික වර්ධන හිතකාමී ප්‍රතිසංස්කරණ තමයි යෝජනා කරන්නේ මොනවද ආර්ථික වර්ධන හිතකාමී ප්‍රතිසංස්කරණ මෙන්න තියෙන නවින කොටසේ සාර්ව ආර්ථිකය තමයි අපේ විෂන් එක 2025 දක්වා 2025 දක්වා අපේ විෂන් එක තමයි සේවා ආර්ථිකය දැන් ජනාධිපතිවරණයේ තියන්නේ 2019 කතාවේ ආණ්ඩු මාරු පිට කලින් වෙන්න නියමිතයි බලන්න කොච්චර මේ මේක විශේෂබද්ධ ප්‍රශ්නයක් මොනතරම් තක්කඩි වැඩක්ද ඕනම රටක තමන්ගේ නිශ්චිත කාලයේ අවසාන වීම අභිභවා ගිහිල්ලා සැලසුම් හදලා ඒවට මුදල් වෙන් කරලා ජාත්‍යන්තර එකඟතාවලට එන එක තමන්ගේ කාලය තුල නෙවෙයි මේ වෙන්නේ දැනට ලෝක බැංකුව සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග අත්සන් කළ දෙන ගිවිසුම් එකඟතා සියල්ල 2019 2020 අභිභවායන
බොන්නයි වාර්තා අරගෙන කියවන්නේ. එහෙම අයිතියක් තියෙනවද? එහෙම ජනවරමක් තියෙනවද කාටද? එතකොට අපි මේ රටේ ඉන්නේ ජනයා වෘත්තික ඉන්නවද මේ රටේ මං අහන්නේ. ප්‍රශ්නයක් තියෙනවා. සර්වාර්ථිකය විෂන් 2025 වෙළඳපොළ මූලධර්ම ඉඩම් හා දේපොළ හිමිකාරිත්වය පිළිබඳ ගැටලු නිරාකරණය. මෙන්න කතාව. මුකුත් නෙවෙයි මේ සාර්වාර්ථිකය කියන්නේ වෙළඳපොළ මූලධර්ම. මොකක්ද වෙළඳපොළ මූලධර්ම? විදේශිකයන්ට ලංකාවේ අවැසි අවැසි පරිදි වැඩ කරන්න ඉඩ සැලසීම. ඒක තමයි වෙළඳපොළ මූලධර්ම. තව විධිමත් මේ සටහන් වල එක තියෙනවා. ඉඩම් හා දේපොළ හිමිකාරිත්වය පිළිබඳ ගැටලු නිරාකරණය කරන්න ඕනේ. අපේ ඉඩම් වල ප්‍රශ්න නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ චීන ජාතිකයෙකුට ඇවිල්ලා අපේ පොල්වත්ත මිලදී ගන්න පුළුවන්. අරකට පොල්වත්ත දින ඔක්කොම පොල් ටික කපලා දාලා පරිසරයට දැවැන්ත වස විස මුදාරින කර්මාන්ත ශාලාවක් ගන්න පුළුවන්. ඔබ දන්නවද ලංකාවේ කර්මාන්ත ශාලා ගහලා තියෙනවා ඒ වෙනත් රටවල ගහන්න දෙන්නේ නැති ඒවා. චෙන්නයි වල දෙන්නේ නැහැ. විශාල වශයෙන් වස විස මුදාරිනවා සහ භූගත ජලය දවසකට ලීටර් ලක්ෂ ගණන් ගන්නවා. එහෙම කර්මාන්ත ශාලා ගන්නවක් ලංකාවේ අපි ඊතරම් උගත් జాතියක් දිවත් జాතියක් අපි මාර විදිහට දේවල් දන්නා ගෝලී ආර්ථිකයට තේරෙනවා දැන් ඉඩම් හා දේපළ හිමිකාරිත්වය පිළිබඳ ගැටලු නිරාකරණය කරලා ඕනෑම කෙනෙකුට ඉඩම් ලැබී ගන්න පුළුවන් විදිහට හදන්නලු ඒක දැන් හැදෙමින් කියනවා අලුත්ම තත්ත්වය තමයි දැන් කැබිනට් පේපර් එකක් අත්සන් කරලා තියෙනවා අවශ්‍ය සියලු වැඩ කෙරෙනවා ලංකාවේ මිනින්දෝරු දෙපාර්තමේන්තුව අතහැරලා ඒකට උඩින් ඇමරිකානු සමාගමකට කොන්ත්‍රාත්තුවක් බාර දෙනවා අවුරුදු 20ක 30ක කොන්ත්‍රාත්තුවක් එක මගේ ළඟ තියෙනවා දත් ඔබට පෙන්නන්න කැබිනට් පේපර් එකක් මං ගාව තියෙනවා ලංකාවේ සියලුම ඉඩම් ඇමරිකානු සමාගම මනිනව මැනලා අලුතෙන් ඔප්පුවක් හදනවා ඒ ඉඩම් හිමිකරුවාගේ මේ කළු ඉංග්‍රීරියාවේ ස්කෑන් රිපෝට් එකක් ගන්නවා මේ දත් සියල්ල තියෙන ඇමරිකාවේ එතකොට අපි සමන්ටින් එකක් ගන්නවා වගේ කොටස් වලඳ පොලේ මේ එළියේ තියෙන ඕපන් මාකට් එකේ මේ ඉඩම් මිලදී ගන්න හුමාරු කරන්න පුළුවන් තත්ත්වයක් හදනවා ඒක තමයි දැන් මෙමින් තියෙන්නේ ඒ කැබිනට් පේපර් එක ගියාණ්ඩුවේ දැම්ම පොඩ්ඩක් ඉරවි වී තිබුණා දැන් ආයි දැම්ම දැන් ඔන්න සම්මතයි මම ගියා මිනින්දෝරු හම්බ වෙන්න ඒගොල්ලෝ මට එන්න කිව්වා කොල් පිටිවල මිනින්දෝරු කතා කරලා මට කිව්වා මම ලොකු වැඩක් වෙන්න යනවා මොකද කරන්නේ මං කොහොමද සාකච්ඡා කරන්නේ මම ගියා මේ channel 14 එකත් මම ඇදගෙන ගියා අපි ගිහිල්ලා අනේ අපි ගියා පස් දින ඇහි කී බැලිනා ඉදී ඒගොල්ලෝ පොඩ්ඩක් බීලා වගේ තිටි හැබැයි මම කතාවක් කරා මේ විදිහටම ඒක අන්තර්ජාලය තමයි උදා හැරියා ඊට පස්සේ ඒගොල්ලෝ මට කිව්වා මේක හරි බරපතලයි ලොකු ප්‍රශ්නයක් අපිට තේරෙනවා මොකක් හරි අපි කරමු අනිවාර්යයෙන්ම ඔබතුමාට කතා කරන්නම් අගිය කිව්වා දැන් ටෙලිෆෝන් එකට ආන්සර් කරන්නෙත් නැහැ සරලව වෙලා ඇති දේ තමයි ලංකාවේ ඉන්න මිනින්දෝරුව මේ හුඟක් දේවල් ඕනේ රුපියල් 10000 කෝයි සිංගප්පූ ටුවර් එකක් ලොකු ගණන් ඕනේ මිලියන 500 ඕනේ පාර්ලිමේන්තු මට්ටමේ ඉන්නේ පොඩි ගණන් ටිකක් දුන්නම අපේ කට්ටිය කටවහ ගන්නවා ඕකින ප්‍රධානීන්ට නිකන් වාහන ඇතුළත මේ සාමාන්‍යයෙන් 160,000ක වාහනය දුන්නාම ඇති. එහෙම දීලා ඇති. දැන් මිනින්දෝරු ඔක්කොම නිදි කවුරු කතා කරන්නේ නැහැ. මේ වැඩේ මේ මොහොතේ වෙනවා. මතක තියාගන්න මේ මොහොතේ මේ වැඩේ වෙනවා. නැවත කියන්නම්. ගමේ ඡන්දෙ ඉල්ලන්න මේ කුණුවරපු කී කියා කටවුට් කප කප පාර දඟලන මොහොතේ ජනාධිපතිවරයා කැබිනට් මීටින් එකකින් නැගිට්ටා කියලා ප්‍රවෘත්ති හැදිලා අපි ආසාවෙන් බලාගෙන ඉන්න මොහොතේ මිනිස්සු නිකන් හරි මාර වැඩක් වෙන්නේ නැහැ. ආඩුවන් ස්ථාවරයි නේ. කියලා අහන මොහොතේ වැඩ සියල්ල වෙනවා. මේ එළියේ තියෙන ඩ්‍රාමෙට රැවටෙන්න එපා. මේක වැඩක් නැහැ. මේක අදාළ නැහැ. ජනාධිපතිවරයා අගමැතිවරයා කැබිනට් එක පාර්ලිමේන්තුව හිටපු දැන් ඉන්න එන්න ඉන්න. හිටපු ඉන්න එන්න ඉන්න. ඔක්කොම කුංචි බවාලා. මොකද? ඊට උඩින් තමයි අර ට්‍රම්ප්ගේ ලෝකය පොඩ නැගින්නේ. ඔබ තේරුම් ගන්න. එතකොට අපි හරියටම කුංචි බවාලා. ලංකාවේ සියලුම උගත්තුන්ට, වියත්තුන්ට, වෘත්තිකයන්ට මම අභියෝග කරලා කියන පුළුවන් නම් මේ සිද්ධ වෙමින් තියෙන ව්‍යසනයට විරුද්ධ එක ඇඟිල්ල කුස්සලා පෙන්නන්න. එක්කෝ විකිනිලා, එක්කෝ පක්ෂවලට අහු වෙලා, එහෙම නැත්නම් ළමයි ටික ඕස්ට්‍රේලියාවට යවලා මැරෙන්න බලන් ඉන්න. මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්නේ නිකන් කියනවා. ඉතින් අපි ඉතින් හිතන්නේ දැන් මැරෙනවා නෙවෙයි වැඩක් නැහැ කියලා. හැබැයි හිත අස්සෙන් කියනවා ඔබ මැරෙන්නේ නැහැ බා. බොහොම හිටපන් ළමයි ටික අතරේ ඉන්න පාඩුවේ. තව ඉඩමක් දෙකක් ගනින් කියලා කියනවා. ස්පේන්ෙත් නේ අන්තිම හරි අර අර ජොගින් ට්‍රැක් වල නිකන් පයි එක වගේ දිවස් දෙකක් දාලා ජොගින් යනවා මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන එහෙම ඉන්නවා වෙනම කට්ටියක් කොළඹවට. මේ ඇත්ත කතාව ඔබට කියන්නේ. මේ වචන ටිකක් හොඳ නෑ විශ්වවිද්‍යාලයකට ගැලපෙන්නේ නැහැ හැබැයි ටිකක් අර බොව මේ ඉන්ස්පයර් කරන්න මම ඒවා කියන්නේ. දැන් නිල හරිත අයවැය කියන බොරුවක්. ලංකාවේ ආර්ථිකය ලිහිල් කරන්නේ වේගවත් කරනවා. මොකද ලිහිල් කරන්නේ කියන්නේ? ලිහිල් කරන්නේ කියන්නේ ඒකට තමයි. මං කියන්නේ දැන් අර කහට ගහ පතල ගන්න යන්නේ කාටත් හොරෙක්. කවුද දන්නේ නැහැ එච්චරේ. ඒ ජර්මන් සමාජෙම දැන්
බෝගල කරන උන් නැවිලා හිමි තැන් තැන් වල සාකච්ඡා කරන බිබි සාකච්ඡා කරන හෝටල් වල සාකච්ඡා කරනවා නිකන් තරව කාර් වල දාලා බලනවා දැන් රාජ්‍යෙන් ගිහිලා තියෙනවා වෘත්ති සමිති දැන් අපේ ලංකාව නිකන් නාට්‍ය කණ්ඩායමක් ඒ මුකුත් දන්නේ නැහැ දැන් මේ සියල්ල මැද යවෙන අන්න ආර්ථික ඉලීල් කරණය කරනවා ඕන එකෙකුට ඇවිල්ලා ලංකාවේ ඕන දේ කරන්න පුළුවන් ඉලීල් කරනවා මේ මතක තියාගන්න ලංකාව පමණමයි එකම රට ඔබ හිතන්න ඔබට පුළුවන් ඉන්දියාවට ගිහිල්ලා අපි නෑ ඉන්දියාවේ පක්ෂෙන්ියාව ගන්නකෝ කෙන්‍යාවට ගිහිල්ලා කෙන්‍යාවේ තියෙන මොනවද නම් ගල් ගෙඩි ටිකක් ඔතලා පුළුවන් ද මේඩ් ඉන් ශ්‍රී ලංකා කියලා විකුණන්න නැත්ත කෙන්‍යාවේ මොකක් හරි ගෙඩියක් අරගෙන ඔතන අය එක ශ්‍රී ලංකා කියලා විකුණන්න දෙයිද කනපලල පොල් හිටවයි කෙන්‍යාවේ ලංකාවේ අන්න අපේ ඊටාම හොඳ වතුර අපෙන් ඇදලා ඒවා බෝතල් කරලා විකුණනවා ඇමරිකන් බෝටල් කියලා දීතන් කොයි කොයි රටෙත් මේ කරන්න පුළුවන් හොයලා කියන්න මට වෙන එකම රටක් රටක් හොයලා කියන ලෝකේ ඇමරිකන් බෝට කියලා අපේ වතුර අපි ඇදලා බෝතල් වලට දාලා අපි බොනවා ඇමරිකාවට සල්ලි යනවා පුදුම වැඩක් නෙමෙයි අපේ වතුර ටික බෝතලයකට දාලා අපිට දෙනවා අපේ කොල්ලෝ කියලා අරගෙන ඇමරිකන්නේ දැන් මේ මේක නම් වෙන මොකක් හරි එක දැන් මෙහෙම නිකන් මෙහෙම ඇමරිකන් ඉතින් මෙහෙම පොඩි ගැටියක් තියෙනවනේ ඇමරිකන් බෝට අපේ වතුර ටික අපි ඇමරිකාවේ බෝතලයකට දාලා බීලා ඇමරිකාවට සල්ලි දෙනවා මුඛද්දමි ආර්ථික න්‍යාය ඒකට මොකද්ද අපි කියන්නේ ඔබේ මොන පොතේ මොන පාඩමේද මේ න්‍යාය තියෙන්නේ මම ඔබෙන් අහන්න දැන් මම කතාව දිග වැඩි වගේ මත හුඟක් කතා කියන්න බලාගෙන ඉන්නේ මගේ මූලික තර්කය මම ඔබට ඉදිරිපත් කරනවා ගෝලීය ආර්ථිකය කියන්නේ මිත්‍යාවක් ඒක කුමන්ත්‍රණයක් ඒක පෞල් කීපේක ව්‍යාපෘතියක් ලෝකේ පුරා හොඳට මතක තියාගන්න මම අර කියපු හරිත විප්ලවය මෙහෙවන ප්‍රධාන පවුල් දෙකක් ඉන්නවා රොක්ෆෙලර් ෆවුන්ඩේෂන් එක රොක්ෆෙලර් පවුල ෆෝඩ් ෆවුන්ඩේෂන් ෆෝඩ් කියන්නේ ෆෝඩ් කා කියන්නේ ෆෝඩ් වාහන නිර්මාණය කරපු අතීත කතාවේ මුල් පවුල ඇමරිකාවේ නිව්යෝක් ආසන්නයේ ජීවත් වෙන රොක්ෆෙලර් පවුලටයි ඊළඟට ෆෝඩ් පවුලටයි ලෝකේ පුදුම බලයක් තියෙනවා වුන් CIA සංවිධානයත් එක්ක සම්බන්ධයි මම දත් එක්ක ඔබට කියන්නම් පනත් වෙන්නන්න ඊව සතහන් තැන් වෙන්නන්න මේක රහසක් නෙවෙයි පවුල් දෙක තුනක් ලෝකේ පාලනය කරනවා අපි ඒකට ප්‍රජාතන්ත්‍රවාදී කියනවා good governance කියලා කියනවා එක්සජාතිකයේ සංවිධානයට අපි හරි බයයි දැන් මේ දවස්වල රංජන රාමනායක අධිකරණයට ඇඟිලි දික් කර කර චැලෙන්ජ් කරනවා දැකලා තියෙනවා ඔබට හිතෙන්නේ නැද්ද නිකන් කොහොමද යකඩෝ මේ අධිකරණයට මේව තනි මිනිහෙක් නෑ ෆිල්මයක් නෙවෙයිනේ බයිතින් නැද්ද නිකන් ඇගේ මවිලි සලින් ඉන්නේ නැද්ද නිකන් උසන්නේ කියලා ඔයලා බලන්න ඔය අන්තර්ජාලයේ තියෙනවා රංජන රාමනායකත් එක්ක හුසෙන් කුමාරයා සෙල්ෆි අරගෙන තියෙනවා බලන්න අන්තර්ජාලෙට ගිහිල්ලා එක්සජාතීන්ගේ මානව හිමිකම් පිළිබඳ මහා කොමසාරිස්වරයාගේ සුවචිකීකරු ගෝලයක් තමයි රංජන රාමනායක අධිකරණයට චැලෙන්ජ් කරන්නේ අධිකරණේ දන්නවා ඒක අධිකරණේ බයයි රංජන්ට රංජන් ඇද්ද ගමන් අන්න අරේ කියනවා මේ සමීකරණේ බොරු නම් හොයලා බලන්න තවත් එක කතාවක් කිලිවර කරන මේ සාකච්ඡාව ඊළඟටත් කියන්නේ ඔබේ ප්‍රශ්නත් එක්ක ලංකාවේ ඉන්න උගත්තුන්ගෙන් වැඩිපුර ප්‍රමාණයක් නැවත කියනවා ලංකාවේ උගත්තුන්ගෙන් වැඩිපුර ප්‍රමාණයක් වෘත්තිකයන්ගෙන් වැඩිපුර ප්‍රමාණයක් වරහන් ඇතුලේ දේශපාලන ක්‍රියාකාරකම් වලට සම්බන්ධ. එතන මේ ડોක්ටර් ජනක් වගේ අහුවෙන්නේ නැහැ. නෝවේ වල විශේෂ පුහුණුවක් ලැබලා තියෙනවා. මම ගිය සතියේ දෙරණ ඉන්සයිට් වැඩසටහනට ඉරිදා සම්මුඛ සාකච්ඡාවට ගත්තේ සරත් ඒකනායක මැදින් පළාත් ප්‍රධාන අමාත්‍යවරයා අර හීනි රවුලක් තියෙන ඉතින් අර අපේ හාමුදුරනේ කියලා වගේ ඉන්නේ මං හිතුවා ඉතින් අපිට මේ මහනුවරනේ සරත් ඒකනායකත් නෝවේ වල ට්‍රේන් වෙලා තියෙනවා මං ඒක හොයාගෙන ඇහුවාම වුණ මම ඒ විතරක් නෙවෙලු දේශපාලන වැඩවලට සම්බන්ධ වුණා ඔන්න තියෙන අන්තර්ජාලය බලන්න ඔබ හිතන්නේ වීලුවක් කියලාද නෑ මේක වීලුවක් නෙවෙයි මේ සම්බන්ධයෙන් වාර්තා තිබෙනවා ගවේෂණ තිබෙනවා පරීක්ෂණ තිබෙනවා පොත්පත් තිබෙනවා දත්ත තොරතුරු තිබෙනවා මේ කියලා නාම මාත්‍රික වචනයක් පමණයි තියෙන හිම සංකල්පය ලෝකේ නැහැ සංවර්ධනය කියන්නේ මොකද්ද කියන ප්‍රශ්නේ ඓතිහාසිකව අප ඉදිරියේ තිබෙනවා ඒ කුමක්ද what is development ප්‍රශ්නය ආර්ථිකය anu කුමක්ද ඒ ප්‍රශ්නත් එහෙමම තියෙනවා ආර්ථිකය සංවර්ධනය කියන මේ මාතෘකා දෙක ඔබ ඉදිරියේ තියලා ඔබට ප්‍රශ්න අහන්න මම ඉඩ දෙනවා ඊට පස්සේ මම ඊළඟ වෙලාව අරගෙන කියනවා අපි එහෙනම් මොකද්ද කරන්න ඕනේ දැන් අනාගත වැඩපිළිවෙල නිහන්නේ අනාගත මූලෝපාය මම ඔබට යෝජනා කරන මූලෝපාය ඉතාම කෙටියෙන් ඔබේ ප්‍රශ්න වලින් පස්සේ මේ ඔබේ අවස්ථාව
I mean, you could ask questions, okay, don't worry anything. You could stand and, I mean, you don't want to say you are... That is true, yeah. Not necessary. Okay, just ask the question without wasting time. It's very important. Yeah, please. ප්‍රශ්න අහන්න ගියොත් ගැත්තන්වල මේ AI කතා කරන එහෙම කරන්න එපා. තනි තනි කතා කරන්න ප්‍රශ්න අහන්න මේ වෙලාව වැදගත් මම ඊට පස්සේ මගේ මූල පායන් කියන්නේ යන්නේ. මම දිග කතා ගොඩක් කිව්වා මම දැක්ක නිදාගත්තේ නැහැ කවුරුවත් බොහොම උනන්දුවෙන් ඇහුවා. ඉතින් මම ඔබට යෝජනා කරනවා මේ ප්‍රශ්න අහන්න. කමති ප්‍රශ්නයක් අහන්න. අපි කවුරුත් ගහගන්න එහෙම නැහැ නේ. නිකන් එහෙම බෝතල් වලින් ගහන්න එහෙම වෙන්නේ නැහැ. ප්‍රශ්න. මේක තමයි වයස ප්‍රශ්න අහන අවුරුදු 20 ගණන් වල අය ඔක්කොම ඉන්නේ මං හිතයි. හැමෝම 20 ගණන් තමයි ප්‍රශ්න අහන වයස. එන්සර් යන්න. මේක කතා කරගන්න. සර් ජීනා කොමන්ටරයක් අහන්න අපි අපරත් එක දෙන්න. දැන් අපි දැන් ඔය අන්තර්ජාලයට ජාතික විදියට අපිට මේ වලට බලපෑම් වලට අපි ඒක වෙන්න ඕන. දැන් අපි ඇස්බස්ටෝස් තහනම් කරන්නේ ලංකා ඒත් එක්කම රුසියාව වාසියෙන් විතර අපේ තේ දහනම් කරා. දැන් අපි ඇමරිකාව කිනමක් කර දෙයක් කරේ නැත්නම් ඇමරිකාව අපි ජීවිත පස්සම අපිට යන්න බැහැ. දැන් අපි මෙහෙම කියනවා නම් මේගොල්ලා මෙහෙම දෙයක් කරනවා අපි හොරකම් කරනවා අපිට අපටත් තේරෙනවා. අපිව පාලනය කරන්නේ ඇමරිකාව නම් අපි ආණ්ඩු පාලනය කරන්නේ ඇමරිකාව අපි බජට් එක හදන්න එහෙම නම් අපිට ඒ විරුද්ධ වෙනකොට ඒගොල්ලා අපිට දෙන මොකක් හරි අපි යැපෙන්නේ පිටරටින් නම් සම්පූර්ණයෙන්ම ඒගොල්ලා අපි ඒගොල්ලකින් දී කියන්නේ අපිට ස්වාධීන දිරයක් ගන්නකොට ඒගොල්ලා उदाहरण පැත්තකට වෙලා ඉන්න ඕනේ. එහෙම නැත්නම් එදින විහිද ගන්නවා. දැන් මම දන්නේ නැහැ ඊළඟට වෙන්න යන දේ මට කවුරු හරි මෙතියයිද මට අස්ථාරතාවයක් ඇති වෙයිද සමාජ ප්‍රශ්න ඇති වෙයිද මම දන්නේ නැහැ. මම කෙනෙක් අදාළ කරගන්න ඕනේ නැහැ. ඇයි ඒක ගණන් හදන්නේ? අපි හිත ගන්නවා කරන්න ඕන දේ වෙන්නේ. දැන් හිතන්න මම යන්න තියෙන දිශාව නිශ්චිත නම් අපිට පැහැදිලි නම් දැන් යම් ක්‍රියාවක් සිද්ධ වෙනවා. ඒ ක්‍රියාව සිද්ධ වුණාම අපි ඔක්කොම ගිලා බහිනවා. හිතන්නකෝ වෙන්නේ නැහැ මේක බය වෙන්න එපා අපි හිතමු මේ මොහොතේ යම් දෙයක් වෙනවා ඒක වෙච්ච එකම අපි ඔක්කොම ගිලා බහින් අපි ඔක්කොම නැති වෙනවා දැන් මොකද්ද අපිට තියෙන ඔප්ෂන් එක අපිට ඔප්ෂන් දෙකක් නැන්නේ අපි ගිලෙනවාද එහෙම නැත්නම් අපි මීට විරුද්ධව යමක් කරලා උත්සාහ කරනවාද නොගිලින් ඉන්න ඒකනේ කරන්න තියෙන්නේ දැන් හරිම නිශ්චිතයි දැන් මේ ගැන කතා කරලා වැඩක් නැහැ එහෙමනම් අපි දැන් කවුරු හරි හිතනවා නම් අපිට යමක් කරන්න බෑ කෙරුවොත් අපි ඉවරයි කියලා ඒක බොරු. දැන් හුඟක් ජනමාධ්‍ය වල සම්බන්ධයි හිතාගෙන ඉන්නවා විකිනෙන්න ඕනි වෙන ක්‍රමයක් නැහැ කියලා. කාගෙද ඇඟෙල්ලෙන්න ඕනි වෙන ක්‍රමයක් නැහැ කියලා හිතාගෙන ඉන්නවා. මං එහෙම නැහැනේ. මම මේක ඔප්පු කළ දෙන දීර්ඝ කාලයක්. මම ඉතාලම ප්‍රසිද්ධින් එක කියමින් ඉන්න ක්‍රමෙන් ඉන්නවා. කවුරුත් මට දුරකථන නැමතුමක්වත් දීලා නැහැ. මම විවිධ කණ්ඩායමක වැඩ කරමින් ඉන්න කවුරුත් මට තර්ජනය කරලා නැහැ. ඇයි මං උන්නේ යැපෙන්නේ? මම වැඩ කරනවා මම වැඩ කරන මුදල් උපේ මම හැකියාවන් පාවිච්චි කරලා මගේ ජීවන වෘත්ති මං පොඩ දාගෙන මම නෑ ඉල්ලන්නේ මිනිස්සු මම කිව්වේ ඒගොල්ලෝ ටික පොන්නෙත් නෑ ගේම් ගහන්නෙත් නෑ හිතන්න මෙහෙම කෙටියෙන් ලංකාවේ දැන් මේ විශ්වවිද්‍යාලය හොඳ පුදාගන්න මේ විශ්වවිද්‍යාලය ඔබේ පීඨය දැවැන්ත ජාතික සමුළුවක් තියෙනවා මේ ડોක්ටර් ජනක් වයිකිනුට කරන්න පුළුවන් තියලා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ලෝක බැංකුවට එන්න කියන නියෝජිතයන් මේක ටිකක් ලොකු වැඩක් නැෂනල් වැඩක් එන්න කියලා චැලෙන්ජ් එකක් දෙනවා ඔබේ ආර්ථික න්‍යායන් වැරදි ලංකාවේ එක උගතෙක් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියලා තිනවා උඹලගේ ස්ට්‍රැටජිස් වැරදි කියලා අපේ අය බවුල් පෙටව වගේ අනේ දෙකට නැමිලා මොනවා උළු පාත් කළා ෂේක් හෑන්ඩ් කරන බලන්න කොහේ අන්තර්ජාලෙට ගිහිල්ලා මේ ෆොටෝස් ගහන්නකෝ ශ්‍රී ලංකන් පොලිටිෂියන්ස් විත් IMF කියලා ගහන්න ඒ ඔක්කොම එනවා නිකන් මෙහෙම අතට දිලා එනවා ඇයි අපිට බැරි න්‍යායික ප්‍රශ්න කරා මම මේ රට ප්‍රශ්න කරමින් ඉන්නේ න්‍යායිකව න්‍යායික ප්‍රශ්න කරා මං කියන්නේ මේක අප කරලා බලමු කියලා පෙරාදෙන විශ්වවිද්‍යාලයට ඒක කරන්න බැරි රට ගොඩ ගන්නවා නම් ඉතුරු වෙලා තියෙන විශ්වවිද්‍යාල පද්ධතිය විතරයි මට කියන්න
නිදහස් අධ්‍යාපනයේ හරහා ගොඩනැගිච්ච මේ වගේ උගත් පිරිසකට ප්‍රශ්න කරන්න පුළුවන් හේතුව ඔබට පක්ෂයක් නෑ ඔබට වෙනම න්‍යාය පත්‍රයක් නෑ ඔබට අවශ්‍ය තමන්ගේ දැනුම තුල ලෝකෙ ප්‍රශ්න කරන්න ඒක කරන්න පුළුවන් වාර්තාවක් අතට ඉදිරිපත් කරන්න බජට් එක මම කියන්නේ කරේ නෑ කවුරුත් ඒක විශ්වවිද්‍යාලයක්වත් කරේ නෑ මේ බජට් රිපෝට් එකට පැරලා රිපෝට් එකකට මේක වැරදි මේ කෙරුවොත් මේක වෙන්නේ නෑ ඒක අන්තර්ජාලයට මුහු කරලා ලෝක බැංකුවට කතා කරලා කරන්න පුළුවන් ඔය ලංකාවට ලංකාවට එනවා ලෝක බැංකු නියෝජිතයෝ. ඒගොල්ලෝ හිතන්නේ මේ උගත්තු නැහැ කියලා. ඔය හර්ෂ ඩිසිංගර්, රවි කරුණානායක, අගමැතිවරයා, මලික් සමරවික්‍රම ගිහිල්ලා yes sir no sir 3 bag full කියනවා. ඉතින් ලංකාවේ ප්‍රොෆෙසර්ස්ලාට පුළුවන් නේ මහාචාර්යවරු කී දෙනෙක් ඉන්නවද? චැලෙන්ජ් කරන්න පුළුවන් නේ අපිට ඕනේ අපොයින්ට්මන්ට් එක. තානාපති කාර්යාලයට ගිහිල්ලා කියනවනේ. තානාපති කාර්යාලයට ගිහිල්ලා කියනවා අපිට අවශ්‍යයි ඔයගොල්ලන්ගේ අපොයින්ට්මන්ට් එක. ඔයගොල්ලන්ගේ සම්පූර්ණ බජට් ප්‍රොපෝසල් වැරදි. මෙය ෆේල් ලෝකී. කවුද කරන්නේ? දැන් මම ජනමාධ්‍ය වල උත්සාහ කරමින් ඉන්න අවස්ථාවක් නෑ යමාරු. ඒ තමයි මට කරන්න පුළුවන් දේ. මම කියන්නේ ඒක කරන්න පුළුවන් කරලා බලමු. ඔබ කියන එක හරි. එකයි මං හොඳම උදාහරණ වෙනිසූලා. වෙනිසූලාවේ ඔබ දන්නවා යුගෝ චාවේ සොහු ලෝක බැංකුවේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ඒ දවස තියෙන සියලු ණයටි ගෙවල යන්න කිව්වා. ඔක යන්න ඕන බෝල අපි පාර හොයා ගන්න කිව්වා. 1999 2013 අතර කාලේ ජනාධිපතිවරය වෙලා හිටියට චාවේස් ඔහු 2013 මාර්තු 5 මිය ගියා. ඒ මරණයත් එක්තරා විදිහක අභිලාෂයක් කියලා සමහර කියනවා. ඒ වෙනකොට IMF World Bank උන් යවලා තිබුණේ. දැන් ඊට පස්සේ මොකද වුනේ? ඊට පස්සේ ඒ මොහොතේ ඔය යවන මොහොතේ චාවෙස් කිව්වා the wheel has turned full circle. ඒ කියන්නේ මේ රවුම සම්පූර්ණයෙන් අනිත් පැත්තට කරකුණා කියලා එයා කිව්වා. ඒ කියන්නේ අපි වෙනිසියුලා වෙනස් කරනවා කියලා. හැබැයි වෙනස් කරනවා කියලා කියන වැඩි කාලයක් ඉන්නම් මුන්නේ නැහැ. උන් මරා දැම්මා, හෝ මැරුණා. මොකක් හරි වුණා. කතා විවර වුණා. ඊට පස්සේ බලයට ආව නිකලස් මදුරෝ ඔහු ඉතම ඇමරිකානු ගැති ජාත්‍යන්තර දේශපාලන කැමති පුද්ගලෙක්. දැන් මේ වෙනකොට අලුත්ම තත්ත්වය තමයි ඔබ දැක්ක කැරලි ගැහුව හරියට වෙනිසියුලා ඇතුලේ කැරලි ගහලා මිනිස්සු කිව්ව අපිට කන්න නැහැ, බොන්න නැහැ, ඉන්න නැහැ. කො තමයි කිව්වේ? ඇත්ත කතාව තමයි ලෝක බැංකුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියමින් ඉන්නවා උඹලගේ රටේ අරමුදයක් තියෙනවා කොහොමද විසඳන්න අපිට දීපල්ලා කියලා. අලුත්ම තත්ත්වය තමයි 2017 නොවැම්බර් 3 ඔවුන්ගේ වාර්තාවක් තිබෙනවා ලෝක බැංකුව සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඒකාබද්ධව නිවේදනයක් නිකුත් කරනවා වෙනිසියුලාවට උඹලට මාස 6ක් දෙන්න අපිට අවශ්‍ය දත්ත ටික දීපල්ලා. වෙනිසියුලාව තවම විවෘත වෙලා නැහැ. ලෝකෙට කියන්නේ නැහැ උන්ගේ කතාව. ඒගොල්ලෝ කියනවා අපිට උඹලගේ ඔක්කොම දත්ත දීපල්ලා, තොරතුරු දීපල්ලා. අපි එතකොට කියන්නම් යන්න ඕනි පාර. මේක ඉල්ලීමක් නෙවෙයි, නියෝගයක් වගේ එකක්. ඔවුන් දන්නවා නැවත චාවෙස් කෙනෙක් වෙනිසියුලාවේ නැහැ. ඉතින් ඒ නිසා දැන් ඉන්න මදුරෝ කියන්නේ මදුරෙක් වගේ කෙනෙක්. ඔවුන් දන්නවා මොකක් හරි කරන්න පුළුවන් කියලා. ඉතින් වෙනිසියුලාවට ඒක වෙයි. ඉතින් මම ඔබට කියන්නේ අනතුර පැහැදිලි. හැබැයි අපි උගතුන් බුද්ධිමතුන් සහ ජීවත් වන මිනිසුන් හැටියට මේ අනතුර ඉදිරියේ දනනවනවාද? ඔබේ දරුවන් දවසක ඔබ විවාහ වූ දවසක ඔබේ දරුවන් මේ අනතුරට බිලි දෙනවාද? ඊට ඉදිරියව හිටගෙන ඉන්නවද? එක්කෙනෙකුට ගත්තොත් අමාරු, දෙන්නෙක් තුන්දෙනෙක් හතරදෙනෙක් පහ ජනයා කියන්නේ ලොකු බලගාන. එක්කෙනෙක් වෙනුවට මේ රටේ ජනයා හිට ගත්තොත් ලොකු පලිහක්. ඒක කරන්න බෑ දැනුම නැති නිසා. මේ කතාවම ඉලිහිලා කිව්වොත් මිනිස්සු මට ගහනවා. මිනිස්සු හිතනවා එක්කම UNP කාරණා. එක්කම ශ්‍රී ලංකාවේ පක්ෂ සම්බන්ධයක් කියන. නැත්නම් JVP එක කියන. නැත්නම් පෙරතුගාමි සමාජවාදියෙක් කියන කියලා එලි හිතනවා. එක්ක NGO කාරෙක් කියලා හිතනවා. එලි සංවාදයක් නැහැ. එලි බෙදාගෙන තියෙන පක්ෂවල. අන්තික NGO වල. ඒතර මේ අර පාවෙන කට්ටියක් නැහැ. විශ්වවිද්‍යාලයක් තුල පමණයි මේ සංවාදේ කරන්න පුළුවන්. වෙන කරන්න දෙයක් නැහැ. මම උත්සාහ කරලා තියෙනවානේ. මම විවිධ දැන්වලට කියලා උත්සාහ කරලා තියෙනවා. කාත් එක්කද කතා කරන්නේ? ආණ්ඩු විවේචනය කරපු ගමන් ඒක දාගන්නවා ඒකාබද්ධ බිනුමට. ඒකාබද්ධ බිනුමට ගහපු ගමන් ඒක දාගන්නවා JVP. JVP එකම කර කියපු ගමන් දාගන්නවා පෙරතුගාමී. ඒකම මොකද කියපු ගමන් මොකෙක් කරගෙන යනවා. එහෙම තමයි තියෙන්නේ. ඉතින් විවෘත සංවාදයක් නැහැ. ඔබට එකඟයි අනතුරක් තියෙන එක අමාරුයි, ලේසි නැහැ. නමුත් වෙන විසඳුමක් නැත. අපිට තියෙන්නේ මරණයද ජීවිතේද? මම තෝරගන්නේ ජීවිතේ. එක්කෝ අපේ දරුවන්ගේ ජීවිතේ, දරුවන්ගේ දරුවන්ගේ ජීවිතේ. අපි මේ ෆන් එකේ ඉඳලා මැරිලා යනවද ඊළඟ પરම්පරාවට මේ ගිනි පෙනෙල්ල අතට දීලා එහෙම නැත්තම් අපි ඊළඟ પરම්පරාවට සුභාරංචියක් දීලා නික්ම යනවද? ඒක ප්‍රශ්නේ. තපි. මගේ උත්තරේට එකඟ නැත්තම් අහන්න. තව ප්‍රශ්න දෙක. විශේෂබද්ධ කරුණුත් එක්ක මම යන්න කැමති. මම පොදු කතාව ඔබට කිව්වා. ඔබ ඕනම දෙයක් ඔබ සාකච්ඡා කරගන්න.
මම හිතන අතර තව එකක් කියන්නම් ආයමයට අදාළව 30 වෙනි කොටසේ තිබෙනවා පෞද්ගලික අංශය රාජ්‍ය නොවන සංවිධාන රජය එකතු වෙලා නැවත මම කියනවා පෞද්ගලික අංශය රාජ්‍ය නොවන සංවිධාන රජය එකතු වෙලා ලොකු වැඩක් කරන්න යනවා මොකද්ද මල්වතු කුඹුක්කන් මාදුරු ඔයවල් වල ගංගා ද්‍රෝණි ආවරණය කරමින් භූගත ජල මාපක සමීකරණ දිස්ත්‍රික්ක 8ක් ආවරණය වන පරිදි භූගත ජල මැනුම් 2018 සිට ක්‍රියාත්මක කරන රුපියල් මිලියන 1500ක් වැය කරලා තියෙනවා ලින්ක් කරලා තියෙන වැය කරලා මේ මොකක්ද දන්නවද ජලයේ විකිණීමට අදාළ එක දවැන්ත අනුතුරුදායක පියවරක් කවුරුත් මේක දන්නේ නැහැ මට මේක කියලා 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 එපා වෙලා තියෙනවා ජලයේ විකිණීමට නම් මිනිස්සු මේ විශ්ේ දන්නේ නැහැ මේක හොයන්නේ නැහැ මේක ගැන ඉගෙන ගන්න කැමතිත් නැහැ ඉතින් මේක කියලා වැඩක් නැහැ නේ මං තනියි හිතාගෙන ඉන්නවා දැන් මේ එළියේ අපි නටන අතරේ මේ එකින් එක වෙනවා චන්ද්‍රිකාගේ කාලේ මහින්දගේ කාලේ නැවත මෛත්‍රී රණින් යටතේ පියවරෙන් පියවර එකින් එක වෙනවා ලංකාවේ නිදහස් අධ්‍යාපනය කප්පාදු කරන හැටි මම ඔබට පෙන්නන්නම් ඉතාම සූක්ෂම ඉතාම ලස්සන ඉතා විධිමත් සියලු ආණ්ඩුව එක වෙනවා දැන් වෙමින් තියෙනවා දැන් යකා ටික ටික එනවා හයිටියට ආවා මෙහෙටත් එන්න નિયમિતයි එමින් ඉන්නවා කන් දෙහා පැත්ත අපි සද්ද නැති ඉන්නවාද යමක් කරන්න උත්සාහ කරනවා ආර්ථික ඝාතකයන්ට ඉදිරි විලෝහිත විප්ලවයක් අපිට තියෙනවා විලෝහිත විප්ලවයක් මේ හරන්නේ දැනුමින් සන්නද්ධ විප්ලවයක් තිබෙනවා කාට ඉදිරිවද ලෝක පරිමාණ ආර්ථික ඝාතකයන්ට ඉදිරි ඒකට ඔළුව ඕනි කැංගෙන් කරන්න බෑ මසල් වගේ කරන්න බෑ ඒ කරන්නේ බුද්ධි ඒ කරන්නේ කොහොමද ප්‍රශ්න ප්‍රශ්න අහන්න බෑ කැමති ප්‍රශ්නයක් අහන්න ඔබේ ප්‍රශ්න මගේ පිළිතුර ඔබ විශ්වාස කරන ඔබට ඔව් අතොස්සක් ඔබලාගෙන් ඉන්න පුළුවන් ප්‍රශ්න තියනවද සර් මම කැමති අහන්නේ කියන්නේ මේ හැමදාම බොරුව දාලා තමයි අපි ඉස්සරහට යන බලන්නේ මාට මම කැමති අහන්නේ කියන්නේ අපේ පාර්ලිමේන්තු ක්‍රමය වෙනස් කළා ඒ කියන්නේ ඒක අමුතුම වෙනස් කළා කියන්නේ හිටිය කට්ටිය ආව පැටලු ගන්න නැතුව වෙනස් කළා කියන්නේ ලංකාව වෙනම තත්ත්වයකට ගෙන්න ගන්න බැරිද ඒ කියන්නේ අපේ මේ ක්‍රම ඔක්කොම වෙනස් කළේ බොරුව අයින් කරලම අමුතුවෙන්ම තැනකට ගන්න බැරිද මේ ලංකාව? ඔබේ ප්‍රශ්නේ ඉතාම හොඳ තරුණ අහිංසක ප්‍රශ්නයක්. කරන්න බැරි එකක්. හේතුව තමයි මේ මිතන්නකෝ මේ වෙනකොට ලංකාවේ මේ ඔබ මෙහෙම කරන්න පුළුවන් නම් හරියටම හරි. තාක්ෂණය වා ගන්න ඕනි මාත් ඇතුළු මාත් යන කැමැති මේ ඔක්කොම අතුවාල ගන්න. ඒ කියන්නේ ඔක්කොම මොකක් හරි මැජික් යෂ්ටයක් පාවිච්චි කරලා කවුරුත් නැහැ. කෙලින්ම අලුත් ජනයා හට්ටියක් හදන්න ඕනි. එහෙමනම් හරි. අපි කුණු වෙලා ඉන්නේ. ඔබ කතා කරන්න පොඩි ළමයෙකුට අවුරුදු 10ක් විතර වගේ 12ක් විතර වගේ දැන් සමාජ මාධ්‍ය චාලා හරහා සුවැටිලා මඤ්ඤම් වෙලා දැන් බියර් දැන් අඩු කරලානේ බියරු දුණු ඇස්සේ. දැන් කුඩු ගහන බියර් මොන නිකන් දුම පිසු ජාතියක් ඉන්නේ. ඒ කියන්නේ කාස්තර මේ කතා කරන්නේ ඔබ කියන එක හරි දැන් මේ කුණු වීම සාකච්ඡා කරන්නේ කොතනද? පාසලක දැන් ගුරුවරුත් ඉන්නේ පිසු වැටිලා. මට පාසල් වලට යන අවස්ථාව එන හරියට ගුරුවරු හරියට දැන් ඉන්නේ මේ FB එකේ. ටීචර්ස් පන්ති ළමයින්ට වැඩ දීලා FP කින්න චක්චක් ගාලා ගහයි. සමහර ටීචර්ස් මෙහෙම කතා කරන ගමන් මේ මේසෙ යටින් අත දාගෙන මේ වම් අතින් මෙහෙම මෙහෙම මැසේජස් යවනවා. මම ඇස් දෙක දකලා තියෙනවා. අපි එතන ඉන්නේ. ඉතින් කාටද මේ කතා කරන්නේ? ඔබ කියන එක හරි. බොරුව රජ යන සමාජයක් ලංකාව විතරක් නෙමෙයි දැන් මහ බුරුකාරයෝ ඉන්නේ ජාත්‍යන්තර මට්ටමේනේ. මේක හරියටම ලෝක පරිමාණ බොරුවක්. ඒ බොරුවේ පුංචි කැලලක් මේ තියෙන්නේ. දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් කියන්නේ මහ බුරුකාරයෝ. පුටින් බුරුකාරයෝ. කුමරු බාරයි ටයිකෝට් ඇඳගෙන එහෙම අපිත් ඉන්න එහෙම කට්ටිය මේ පොඩි බොරු කීරියෝ. එහෙම තියෙන්නේ අර බොරු මහ ගොලි පරිමාණන්නේ හයිතියේ පිරිනම් හරන්නේ මේ රත්තරන් පිරිනම් කොප හරන්න අපි යන්නේ නෑනේ. අපි උ මෙහෙම කරගෙන ගුණන හදනවා. අර හේ හයිතිය කොල්ල ගන්න හදනකොට අපි බලනවා මේ පොල්ලවත් අපි ගුණන්නේ.
එහෙම නැත්නම් ඔය අහල පහල තියෙන මොකක් හරි නිදියක් හොයලා දුකුණන්න එක්ක ගංගේ වැල් ටික ගොඩ දාන්න පරණ නුග ගහක් කපලා දාන්න ඕතන අපි කරන්නේ ඉතින් ඒකින්ද මේක බේර ගන්න දැන් නම් ඔබ කියන විදිහට බෑ හැබැයි බෑ කියලා නිකන් ඉන්න බෑනේ කළ යුතු දේ තමයි අපි අඩුම තරමේ ඔබෙන් පල්ලේ අද ඔබ විසිකනන්නේ ඒ කියන්නේ මගේ යෝජනාව ටීන්ේජ් එක 13 to 19 පුළුවන් තරම් ඊළඟ ජෙනරේෂන් එක මේක කියන්න දෙන බේර ගන්න ක්‍රමයක් නැහැ ලොකු වෙන කතා කරලා වැඩක් නැහැ මං ඉතාලම කැමති වුණා මේ ડોක්ටර් ජනත් තරුණයි තාම අවුරුදු 18 වගේනේ ඔහු කිව්වහම එන්න කියලා මං ආස වුණා දැන් ඔබ ඉන්නේ අවුරුදු 18 වගේ කියලා මං හිතනවා ඉතින් දැන් ඔබට හැර අනිත් එක කතා කරලා වැඩක් නැහැ ඒ කියන්නේ අවුරුදු 40 ගණන් වලට කතා කරලා වැඩක් නැහැ මොකක් කියනද කරන්න තියෙන ඔක්කොම කරලා ඉතින් ජීවිතේ ඉවරයි දැන් අර ඔබ දැකලා තියෙනවා මේ බැමිවුඩ ඉන්නවා ටිකක් වයසක පුසෝ දැන් පුස තමයි හොඳම සතා පුස පුංචි කාලේ හරි ඇක්ටිව් නිකන් අර නිකන් පොඩි හුලගක් ගියා දඟලනවා එතන තියෙනවා කොළයක් ඉස්සුනත් එයා හරි ඇක්ටිව් ඇස් දෙක ඇවිල්ලා නිකන් පනලා මයිල් කිම්බිලා පුස් පෙට්ටිය ටිකක් කල් කියන් බලන්න හෙමින් හෙමින් යා විකාශය වෙලා එක කාලයක් එන ඔය මේ හවුසින් ස්කීම්ස් වල බැමිවුඩ ඉඳගෙන ඉන්න මේ ඇහැ කැපිලා වල්ගේ කොට වෙලා ගාලනේ පොන්දුම වෙලා කොහොම ඉඳන් ඉන්නවා නිකන් ගැව්වත් එල්ලෙන්නේ නිකන් ළඟට අපේ ගේ ඉස්සරහ පූසෙක් කරන මම එහෙම කරනවා බලන්න ඌ එන්නේ ඒකට කිසි දැනෙන්නේ නැහැ අන්න ඒ වගේ තමයි අපේ මැද පරම්පරාව කතා කරලා වැඩන්නේ මට අනන්ත හම්බ වෙලා තියෙන විවිධ ගුරුවරු මහාචාර්යවරු ආචාර්යවරු අනේ ඉතින් මොකක් කරන්නද කරන්න දෙන්නේ නැහැ කරනවා නම් ඔබේ නංගිලා මලිලාට කියන්නේ මේ කතාව අපිට වැරදිලා තියෙන ඔබ අද ඉඳන් බොරු කරන්න එපා පටන් ගන්න එතනින් කවදාවත් බොරු කරන්න එපා දැන් මම බොරු කරන්නේ නැහැ මම උත්සාහ කරන බොරු නොකරයි ඔබත් දෙමු උත්සාහ කරන්න එක්කෙනෙක් බොරුවක් කරනකොට අනිත් එක්ක බොරු කරනවානේ ඉතින් එක්කෙනෙක් බොරුවක් නොකර ඉන්නකොට අනිත් කට්ටියත් එහෙම කරන්නේ ඔක්කොම කියනවා නේද අවංක වෙලා වැඩක් නැහැ කියලා හැම එකම බොරු කරන්නේ ඉතින් අවංක වෙලා වැඩක් නැහැ කියනවා නෑ ඔබ අවංක වුණොත් ළඟින් ඉන්න කෙනා තවංක වෙන්නේ මගේ දේවල් හොරගම් කරන්නේ නැහැ සාමාන්‍ය කවුරුත් මට පාඩු කරන්නේත් නැහැ කිසි කෙනෙක් මං කාත් එක්ක වැඩක් කරලා උපරිමේ දේ කරන අයගොල්ලෝ ඇයි මම ඒක කරන්නේ මම පුදුම විදිහට කැප වෙන වැඩවල ඒතර අනිත් අයත් ඒකම කරනවා මාත් එක්ක ඉන්නේ ඔක්කොම ඉතාලම සක්‍රීය අය එහෙම වෙන්නේ ඇයි අපි පටන් ගන්න අනිත් අය පටන් ගන්න එක ඉන්න එපා බොරු කතාව ඉතාලම හොඳ කතාව බොරු කතාව මරු බොරු කියන නවත්තන අද පටන් ගන්න ඇත්තට වැඩ කරන්න ඇත්තට වැඩ කරන්න පටන් ගන්න කිසි පාඩුවක් වෙන්නේ නැහැ ඔබ වටේ විශාල ශක්තිමත් කණ්ඩායමක් හෙමින් හෙමින් හැදෙන්න පටන් ගන්න ජීවිතය හොයාගෙන යන්න ජීවිතය ගැන බොරුවක් නෙමෙයි ජීවිතේට අර්ථයක් දෙන්න පටන් ගන්න එතකොට ප්‍රශ්න හඳුනන ප්‍රශ්න ડોક્ટર අපිට වෙලාව කොච්චර තියෙනවද දැන් වෙලාව 9:24 විතර මේක 10 වෙනකම් අපිට යන්න ෆයි ඔකේ සර් තරම් මේ විදේශ වලට අපිට බලපෑම් ගොඩක් තියෙනවා නම් අපිට තනියම තීරණයක් කරගන්න දේශපාලන කටයුතු වලට ගොඩක් බලපෑම් තියෙනවා නම් අපිට තනියම තීරණයක් කරගෙන වැඩක් කරන්නත් බැරි නම් අපි ඔය එක දෙයක්වත් හිතන්නේ නැතුව ලංකාවේ සෝෂල් එන්ටර්ප්‍රෙනර්ෂිප් වගේ දෙයක් දියුණු කරලා එන්ටර්ප්‍රෙනර්ස්ලාට ඒගොල්ලන් නැගිටින්න දීලා ඒ මාර්ගයේ ලංකාවේ සංවර්ධනයක් ඇති කරනවා කියලා මගේ පෞද්ගලික අදහසක් තියෙනවා ඒ දේ ඒ වගේ දෙයක් ක
व्यवसाय विश्वविद्यालय
ඔගොල්ලෝ එකතු වෙලා මේ ප්‍රදේශය ආමන්ත්‍රණය කරන්න මේ ප්‍රදේශය මේ ප්‍රදේශයේ ඉන්න අයව ගෙන්නලා ඒකට දැනුවත් කරන්න පාර පෙන්නන්න පුළුවන් නේ දැන් මම ජීවත් වෙන්නේ මාළඹ ප්‍රදේශයේ මං ඉන්න ගෙවල් වටේම බලබලයි දිගස් කපන ලොකු මේ දෙල් ගහක් තිබුණා ළඟ ඉඩමක ඒක මං හැමදාම දෙපාරක් බලනවා කිලු ලොකු දෙල් ගහ විවිධ පක්ෂීන් ඇවිල්ලා läගලා ඉන්නවා ඉතාම ලස්සන මහා වෘක්ෂ ගහක් ඒක දවසක් උදේ යනකොට ගහ කපනවා ඒක බලන් ඉන්න බැරි දර්ශනයක් මට හෙනවා කතා වෙනවා මේ ගෑන් දෙන්නේ කාන්තාව දෙන්නේ මේ ඒ වහලට ගෙඩි වැටෙනවා ඒකයි කපන්න හේතුව ඉතින් දැන් ගස් වලට ආදරය කරන හැටි ජෛව ගෝලයේ කොටසක් බව අපි අපට ජීවත් වෙන්න මේ ස්වභාවික තත්ත්වයන් ඕන බව කොහොමද කියලා දෙන්නේ මිනිස්සු පුළුවන් නම් Tamange පැතිවල පටන් ගන්න මා රුහුණට කිව්වා ඕගොල්ලෝ මේ පැත්තේ මිනිස්සු ගෙනල්ලා ස්වභාව ධර්මයත් එක්ක සංවර්ධනය කරන හැටි රට සමාජය කියලා දෙන්න ඒ කරන්න පුළුවන් නේ ඇයි අපිට ඉන්ධන භාවිතය අඩු කරන්න බැහැ අපේ වාහන භාවිතය අඩු කරගන්න බැරි ඇයි අපිට කරන්න පුළුවන් නේ ඒක කතා වුණොත් අපිට කරන්න පුළුවන් නේ එතකොට ඒ වගේ විශාල කතිකාවක් විශ්වවිද්‍යාල හරහා ගොඩ නැගුණොත් රුහුණ වෙන මේ පැත්තේ ශ්‍රී ජයවර්ධනපුර මෙහි වෙනම කොළඹ වෙනම කැලණි වෙනම කොහොමෝ පටන් ගත්තොත් රජරට ආපහු ඌව වෙලස්ස ලංකාව වෙනස් වෙනවා පුළුවන් නම් ඔබ ඉගෙන ගන්න අතරේ ඔබට පුළුවන් නම් අනිත් අටු ගන්නන්න මිනිස්සු පිළිගන්නවා ඔබ ඔබේ විශ්වවිද්‍යාලේ කීර්ති නාමයක් තියෙනවා මිනිස්සු මේ පදනම පිළිගන්නවා පුළුවන් නම් ඒක කරන්න හොඳ යෝජනාවක් හැබැයි ඒක කරන්න හොඳ පදනමක් හදා ගන්න ඕනි විකිනෙන්නේ නැති පදනමක් විකුණන්නේ නැති පදනමක් ශාස්ත්‍රීය පදනමක් ශක්තියක් හදා ගන්න ඕනි විශ්වවිද්‍යාලේ පදනම් කරගත්තොත් හරියටම හරි හොඳ යෝජනාවක් පුළුවන් නම් ඔබ දවසක නීතිඥවරුන්ගේ සංගමයට ගිහිල්ලා බා ඇසෝසියේෂන් එකකට ගිහිල්ලා විශ්වවිද්‍යාලයේ දේශනය කරන්න ඊළඟ කියන්න නීතිය කියන්නේ මොකද්ද සමාජ ප්‍රගමනයේ සඳහා ලෝ ඇන් ඕඩර් පාවිච්චි කරන්නේ කොහොමද හිතන්න විශ්වවිද්‍යාලයෙන් ගිහිල්ලා බය ඇසෝසියේෂන් එකට එහෙම කතා කිව්වොත් බය ඇසෝසියේෂන් එක දෙපාර කල්පනා කරනවා කවුරුත් කියන්නේ එහෙම යන්නේ නැහැ කවුරු මට දේශනයක් හම්බුණා නීතිඥවරුන්ගේ සංගමේ විවස්ථා වෙනස් කිරීම සම්බන්ධයෙන් දොළොස් දින හිටියේ සභාවේ මං ඉතින් අහිංසකමට කතා කරලා එන මෙහෙම ලොකු ශාලාවක් කුටි ඔක්කොම හිස් දොළොස් දෙනෙක් ඉඳගෙන ඉන්නවා ඒගොල්ලෝ බලින් වල කවුරුනේ පරදීන ඒගොල්ලෝ යන්න නිකන් SMS යවේ වගේ වල තමයි හිටියේ කට්ටිය ඉතින් කාටද කියන්නේ try කරලා බලන්න හොඳ යෝජනාව ප්‍රශ්න සර් මට දැනගන්න කිව්වෙටි දැන් 2018 අයවැයටදී එයාලා කියන නිල හරිත අයවැයක් ඉදිරිපත් කරනවා කියලා මට දැනගන්න කැමති නිල හරිත අයවැයක් කියන්නේ ඇත්තටම මොකද්ද මේ 2018 අයවැයටදී ඒ නිල හරිත කියන අයවැය කියන ඉදිරිපත් කරන එක යටතේ මේ යෝජනා යටතේ ඒක සැබවින්ම තියෙනවද කියන්නේ බොරු මේ නිල හරිත කියන පොඩි කෑල්ලක් වුණා නම් ගන්නකොට ඇත්තක් කියන්නේ නීල කවුද කියනවා මට ඇහුණා මේ වැඩසටහනේ නීල කියන්නේ සාගරය. ඇත්තටම හම්බන්තොට වික එහෙම ගත්ත ඇයියෝ. නීල කියන්නේ නිල් නිලට නිලේ සාගරය. උන වතුරටත් ගත්තයි මම බයයි මේ වතුරටත් එක්ක දැන් අපි නිකන් කතාවට කවියු කොහොමද කියන්නේ නිල්ල නිලේ. එහෙමනේ දැන් අර වැවේ රැලි නැගෙන්නේ නිලනේ. ජලය නිල්. මට බයයි මේ නිල් කියන්නේ දැන් ලෝකයේ සූත්‍රගත කරමින් ඉන්නවා හරිත විප්ලවයෙන් පස්සේ නීල විප්ලවයක් මම වැඩි එක කියන්නේ මේගොල්ලෝ ගණී කියලා වචනේ පික් කරයි කියනවට බයයි. මොකද්ද මේ බ්ලූ රෙවොලූෂන් එක? මොකද්ද මේ ජලය විකිනි පිළිබඳ විප්ලවය පටන් ගන්න හදන ලෝකේ. ඔබ දන්නවද මූලස්ථානේ කොහෙද තියෙන්නේ කියලා ජලය විකිනි? නෑනේ. ඇමරිකාවේ වොෂින්ටන්? නෑ, පැලවත්තේ තියෙන්නේ අපි. පැලවත්ත හන්දියට පොඩ්ඩක් යාබදව තියෙනවා IWMI කියලා ආයතන. දැකගන්නවද? මට හිතාගන්න බෑ මං ගස් එක්ක තරහයි ලංකාවේ දැවැන්ත වෘක්ෂයක් වහගෙන ඉන්න එකම ගොඩ නැගි. මං ඒ ගහත් එක්ක තරහයි. ජලයේ විකිණීම පිළිබඳ මූලස්ථානයේ තමයි IWMI ගිහිලා බලන්න පළවත් හන්දියක තියෙන හන්දිය යාබදව මහා විශාල වෘක්ෂයක් මේ ගොඩ නැගිල්ල උඩ තියෙන කුඩයක් වගේ ඌ එක. ඒක යටින් සිසිලස හිතාගන්න බෑ. පොරුම තමයි ඒක ආරක්ෂා කරන්නේ. මට හරි පුදුමයි. ඒක ජලයේ විකිණීමේ කේද වාචකයේ පටන් ගන්නවා මතක තියාගන්න පටන් ගන්නවා ඒකට අවශ්‍ය දේවල් වෙනවා නීල හරිත කිව්වා මට බයක් තියෙනවා හරිත ඉවරයි දැන් වැඩේ දුන්න එකට කන්නේ පිටරටින් අපි දැන් බීජ ඒගොල්ලන්ගේ රසායනික ද්‍රව්‍ය ඒගොල්ලන්ගේ යදෝම් සියල්ල ඉතුරු වෙලා තියෙන්නේ ජලයේ විතරයි ඒකත් දැන් ඇමරිකන් බෝට් කියලා ඉක්ක කෑල්ලක් සමස්ත භූගත සහ මතුපිට ජල සම්පත් වලට
අත තියන්නද මේ හදන්නේ නීත්‍යානුකූලවම කියලා මට බයක් තියෙනවා. අර ගංගා ද්‍රෝණි වල දැන් මීටර්ස්ම හයි කරන්න පටන් ගන්නවා. එහෙමද? එහෙම ගත්තොත් ඔව්. නිලත් අයවැයක් තමයි. කොහොමද? ස්වභාවික තත්ත්වයන් සියල්ල විනාශ කරන දීර්ඝකාලීන ක්‍රියාවලියක තව එක පියවරක්. නැත්තම් කවුරු හරි කියන්නේ මේ ආණ්ඩුව තමයි මේ කිරිත් නෑ. යාණ්ඩුව විතර කලින් ආණ්ඩුව. දැවැන්තම නිත්‍යානුකූල ව්‍යසනයේ සිද්ධ වුණේ චන්ද්‍රිකා පාලන සමයේ. මටපිට පින්නන්න පුළුවන් වෙච්ච විදිය. ඒ කියන්නේ 77 විමුක්ත ආතික්‍රමය ලංකාවට ගෙනාවාට 78 විවස්ථාව කිතුම්පත් කෙරුවාට ඒ ඉතිරි කාලේ එකපාරට වැඩ කරගන්න බැරිුණ ආණ්ඩුව. 80ට 89 කැරලි දෙකාව ඊට පස්සේ ටිකක් අවිනිශ්චිත සත්‍යයක් ලංකාවේ උදා වෙච්ච නිසා ඉක්මනට සූත්‍රගත කරගන්න බැරිුණා. ඒ අතරේ ආණ්ඩුව මාරුණා. ප්‍රේමදාසට අමාරුම කරගන්න. චන්ද්‍රිකා තමයි බලයට අවිලේ වැඩි පටන් ගත්තේ හරියට. මට ඔබට පෙන්වන්න පුළුවන් දත්ත මේක මේ පුද්ගලිකව ගන්න එපා කවුරුත් මම මේ වගකීම ගන්නවා චන්ද්‍රිකා බණ්ඩාරනායක මාර්තුංග ජනාධිපතිවරිය අනුමතරි බලයට අවිල්ලා ඉතාම විධිමත් විදිහට මේ මහා කුමන්ත්‍රණය එකින් එක නීත්‍යානුකූලව පටන් ගන්න කරන්නේ නීතිගත කෙරුවා එතකොට නීල හරිත අයවැයක් තමයි එය තපස්ත තපස්තන සමගේ ප්‍රශ්න තමයි සර් මුලින් කිව්වා ගෝලීය ආර්ථිකය කියන්නේ يعني කියපු කෙනෙක් නැහැ උනාට මේ වෙනකොට හැමෝම මේක පස්සේ යනවා මිත්‍යාවක් කියලා. එතකොට මේ ඍජු ආයෝජන විදේශීය ඍජු ආයෝජන FDI කියන්නේ මොකද්ද? ඒකත් එක්තරා විදිහක වචනයක් විතරද? ඇත්තටම රටක් විදිහට දිනුවේදී අපිට වැදගත්ද? ඒ වගේම මේ 2018 අයවැයෙන් ඍජු ආයෝජන පැත්තට කොහොමද යොම් වෙලා තියෙන්නේ ඒක කොහොමද අපිට වැඩි දත්තෙන් කියන්නේ ඔබ ඍජු ආයෝජන කියනකොට මට විවිධ ඩෙෆිනිෂන්ස් මගේ ඔළුවට එනවා හැබැයි මට එකපාරට මතක් වෙන්නේ වොක්සගන් කර්මන්ත ශාලා මට මතක් ඍජු ආයෝජන කියන එක නිකන් බැලු බැලමටම න්‍යායිකව ගත්තාම ඍජුව ඇවිල්ලා යම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා කියන එකේ තේරුම විවිධ අර්ථකථන මැද්දේ එතන තමයි ඉන්න තියන්නේ අපි එහෙම එකක් නැහැනේ ඔය දෙයක් තියෙන්නේ එහෙම මොකුත් නැහැ දැන් බලන්න දැන් මං දිගට වැඩ කරපු පහුගිය කාලේ බෝගල පපර. දැන් චන්ද්‍රිකා ගවර්න්මන්ට් එකේ මේක පික් අපිටයකට විවිධ කතා කිය යනවා වෞද්දකට අපි දුන්නේ මේක බදු වෙන කටිනම දීුණා නොහොමිය කියයි. මොකද අන්තිමට වෙලා තියෙන්නේ අපේ ඉංජිනේරු වැඩ. ඉතාලම දක්ෂ මොර්ගු විශ්වවිද්‍යාලයේ හදපු නිදහස් අධ්‍යාපනයේ නිෂ්පාදන අන්න බෝගල පපර වැඩ. ඉතාලම දක්ෂ ඉංජිනේරුවරු කණ්ඩායමක්. වැඩ කරන ශ්‍රමිකයෝ අපේයි. අඩි 1000 ගානක් පල්ලෙහාට බහැලා මිහි කුල කණිම ලෝකයේ තිබෙන හොඳම මිනරම් තියෙන ලංකාවේ දන්නවද හොඳම මිනරම් බෝගලින් ඉන්නේ අපි ඒවා පැක් කරලා යවනවා ජර්මනිය ඒවා Tamanට කැමති විදිහට විකුණගෙන අපිට පොඩි ගාණක් දෙනවා ලුකු ලුකු ඇට් එකක් වැඩිපුර වැටු පල්ලෙහාට පොඩ්ඩක් අඩු කරලා අපිට දෙනවා ගාණක් මේක බල තියාගන්න දැන් මේක ඍජු ආයෝජනයක්ද මොකක්ද ඒක දැන් මම හොයනවා මේක දැන් මේ ඍජු ආයෝජන කියන්නේ මොකක්ද? ඒක ප්‍රශ්නයක්. ඔබේ ප්‍රශ්න හොඳම ප්‍රශ්නයක්. මම කියනවා ඍජු ආයෝජන කියලා වර්ගයක් නැහැ. ඇත්තම නැහැ. දැන් වෙන්නේ මොකක් හරි පොඩි දෙයක් දීලා ලොකු දෙයක් අපෙන් ගන්නවා. ඉතින් ආයෝජනය කියන එකත් ප්‍රශ්නයක් මට ඉන්නේ. මොකද ආයෝජනය කියන්නේ? ආයෝජනය කිව්වහම ප්‍රාග්ධනය, ශ්‍රමය, නිෂ්පාදන ක්‍රියාවලිය, ඒ හරහා පාරිභෝගික දායකත්වය ආපහු අර සර්ප්ලස් ජෙනරේෂන් එක හැදින රේඛාව එහෙම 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 ප්‍රපංචයක් නේ ඒක නිකන් කොම්ප්ලෙක්ස් එකක් නේ සංකීර්ණයක් නේ එහෙම එකක් නෑ නේ එහෙම තියෙනවද කොහෙද එහෙම පේන මොකක් හරි ආයෝජනයක් තියෙනවද ඔබට මම හිතනවා අපිට විදේශ ආයෝජන මත යැපෙන සුරංගනා සිහිනෙන් මිදෙන්න කාලය ඇවිල්ලා කියලා මම ඔබට පෙන්නුවේ අපේ ආහාර වලින් 50%ක් ඒ වියදමේ 50%ක් අපි විදේශ රටවලට යවනවා නම් මේ සල්ලි අපි පිටරටට යවලා කන්න ගන්නවා නේ. මෙච්චර සරුවට වැවෙන වැඩේ රටේ. අපි ඒක ගැන නෙවෙයි හිතන්නේ. මම කියන්නේ අපි ආයෝජකයෝ පස්සේ දුවන්න හොඳ නැහැ. අපි ඉස්සෙල්ලා අපිට අවශ්‍ය දේ කරගන්න. අපිට පුළුවන් දේ අපි කරන්න. මෙහෙම හිතන්නකෝ ඕනම රටක් කරන්නේ Tamanට පුළුවන් නිෂ්පාදනය කරනවා. හැම රටක් මෙහෙම තමයි ඔය කඩා වැටිච්ච රටවල ඇරෙන්නේ. දැන් ප්‍රංශය Tamanට පුළුවන් උපරිම දේවල් කරනවා. කරලා බැරි දේවල් ගෙන්න ගන්නවා. අපි මුකුත් කරන්නේ නැහැ. අපිට පුළුවන් කිසිම දෙයක් කරන්න නැහැ. දැන් පොල් ත්‍රිකෝණයක් ඉවරයි. දැන් කියන පොල් ගේන එක හොඳ නැතුළු ඒ වගේ තියනවල නිකන් දිලීර වගේ ඒවා එහෙනම් පොල් ගාලා ගියනවා. ඉතින් හිතන්න අපේ
මුලෙ කොයි වගේ මුලයක්ද කියන කවුරුත් කියන්නේ නැහැනේ පොල් හිටවමු පොල් ත්‍රිකෝණය ගොඩගම්මු එහෙම නැහැනේ ඔක්කොම කියන පොල් ඔව් පොල් නැහැ ඒක තමයි වැඩි පොල් නැහැ ගිනල්ලා පෙන්නනවා ප්‍රෙස් කොන්ෆරන්ස් වල මෙන්න බලන්න පොල් ඩිසයිස් එක පෙන්නලා අලුත් යෝජනාව තමයි දැන් පොල් ගාලගෙන මං ගියා මේ කිල්ස් පර්සන්ට් එකට එතන තියෙන පොල් ගාපු පොල් ගෙඩි ඉක්ුණන පෙට්ටිය ගාව තියෙනවා පොල් ගාපු පොල් කිලෝ එකක් රුපියල් 75යි තියෙනවා එතන දාලා මං හිතන්නේ ගෙන්නලා වගේ මට පේන්නේ අපේ අයන ගන්න එක නෑ කම්මැලිනේ ඔබ හිතනවා අපේ කට්ටිය උගායි කියලා මම හිතන්නේ නෑ මෙෂින්ින් ගන්නත් මිනිස් බලයක් ඕනද සමහරවිට ඉන්දියාව ගන්නවත් දන්නේ නෑ පොල් අපි ගෙනත් නෑ විජු ආයෝජන කියලා වර්ගයක් මට නම් පේන්නේ නෑ මට ආයෝජනය කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා මොකද ආයෝජනයක් කියන්නේ මේ ප්‍රශ්නේ පුතින මං ඒක දාන වචනේ තමයි වෙළඳ කොල්ලේ මං කියන්නේ මේ කොල්ල කෑමක් මම නැවතන ඇමරිකන් වෝටර් සමානයි මේක ඔබ කවුරුත් වගකීම ගන්න එපා ડોක්ටර් ජනක් වගකීම ගන්න එපා මමනේ කියන්නේ මාධ්‍යකරුවෙක් හැටියට මොකද්ද ලංකාවට කරලා තියෙන ආයෝජනය මොකක් අපිට ලැබෙන ප්‍රතිලාභය සාපේක්ෂව බලන්න වෙන්නේ අපිට දැන් අපි රටක් හැටියට යම් ආයෝජකයෙකුට එන්න දුන්න අපි හිතමු ඔහු කියලා ඇවිල්ලා මොකක් හරි පටන් ගත්තා ගණන් බලන්න එපා දැන් මේක අපි අපිට මොනවද ලැබෙන්නේ අපේ මොනවද යන්නේ අපි යනවා විතරයි අපි යනවා විතරයි මම හොඳට බලාගෙන ඉන්නවා දැන් චීන ජාතිකයෝ හුඟක් ඉන්න ලංකාවේ බංග්ලාදේශ් කොළු පිටි බම්බල පිටි වගේ පැති දැන් සෑහෙන අරක් කරගෙන තියෙනවා අර නිවාස මිලදී ගන්නවා සෑහෙන ප්‍රමාණයක දැන් ජනගහණි වැඩි වෙනවා මම දැකලා තියෙනවා සුපර් සෙන්ටර්ස් වල ඒගොල්ලෝ එනවා බලන්න මොනවද ගන්නේ කියලා මං හිතන්නේ ඇවිල්ලා නියම් බඩු තොග පිටින් ගන්නේ කියලා බලලා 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 අත්‍යවශ්‍ය දේවල් තමයි අරගෙන ඉන්නේ ඇයි ඒගොල්ලෝ බඩු ගේනවා චීනේ මෝඩ නෑ චීනේ මෝඩ නෑ මෙහෙන් අම්බ කරලා මෙහෙට දීලා ඉවහෙන් ගේනවා ඒගොල්ලෝ මට මගේ මිත්‍රයෙක් කිව්වා චීන සමාජම් වතුරක් ගේනවා කියලා චීන මොකටද මේ වතුර නෑ මේගොල්ලෝ ඔබ හිතනවද චීනු මෙහෙවිල ඇමරිකන් මෝටර් වැඩි කියලා චර මොඩද චීනේ ඇමරිකාවේ කොටස් වලද පොලිස් ඇහෙන බලයක් අත්පත් කරගත්ත චීනේ ඉතින් මොකක්ද ආයෝජනය කියන්නේ මගේ ප්‍රශ්නයක් මම නැවත ඔබෙන් මේ ප්‍රශ්නය අනේ මොකද්ද ඍජු ආයෝජනයක් කියන්නේ පෙරලා මා ඔබ ප්‍රශ්න කරමි තව ප්‍රශ්න අහන්න බලන්න අතරම අපි ඉගෙන ගන්න ඉකෝන වලට තිරසාර සංවර්ධන කියලා කරක් තියෙනවා. අපේ තිරසාර සංවර්ධන තියෙනක. හැබැයි මේ වෙනකොටත් ආර්ථිකය තුළ තිරසාර සංවර්ධනයක් පේන්නේ නැහැ. මොකද ගිය 2017 අප්‍රේල් 14 වන මොහොතේ මීතර මුළු කුණු ගන්න අයියා අදටත් මිනිසුන්ගේ ජීවිතවලට තක්සේරු කරලා තියෙන ලක්ෂ්‍ය වන්දියක් කියනවා කියලා. ඒත් ඒ මිනිසුන්ගේ ජීවිතවලට වෙච්ච දෙයක් නැහැ. තාම කුණු සඳර සොලියුෂන් එකක් නැහැ. ඒ වගේම මේ ගමන බජට් එකේ 26 කොහෙද බගන්තියටදී තියෙනවා ආරුකාරු ප්‍රදේශයේ අපද්‍රව්‍ය කර්මනාතන මධ්‍යස්ථානයක ඉදි කරනවා කියලා. හැබැයි මේ වෙනකොට තාම මේ අපද්‍රව්‍ය ප්‍රශ්නෙට ලංකාවේ විසඳුමක් නැත්තේ ඇයි? මේ පිළිබඳ මේ විශ්වවිද්‍යාල පාසල් අධ්‍යාපනයේ පමණක් අරමුණු කරගෙන කතා කිරීම ප්‍රායෝගිකද? ඇයි දේශපාලන වශයෙන් අපිට එළියට ගිහින් මේ ගැන කතා කරන්න තරම් අපිට ഇടකඩක් නැත්තේ කියන එක ප්‍රශ්නයක් තියෙනවා. ඔබේ ප්‍රශ්නේ තාම හොඳ ප්‍රශ්නයක්. පළවෙනි ප්‍රශ්නයේ පිළිතුර තිරසාර සංවර්ධනයේ මම කතාව පටන් ගන්නකොටම කිව්වා එහෙම එකක් ලෝකේ නැහැ. එවැනි සංවාදයක් නැහැ. මම ඔබට සරල උදාහරණයක් කියන්නම්. 1990 දෙසැම්බර් 31 ඉඳලා 2015 දක්වා අතර කාලය තුල මම මේ ඔවුන්ගේම සංඛ්‍යාලයක උපුටා ගන්නවා ඔබට කියන්න ඕන නිසා UNICEF ආයතනයේ ඔවුන්ගේ සමීක්ෂණ වාර්තාවලට අනුව ලෝකේ 1000කින් 93ක් මිය යනවා ලෙඩ රෝග නිසා. වලක්වා ගත හැකි ලෙඩ රෝග නිසා ඒ වගේම 5 දෙනෙක් අවුරුදු 5ට අඩු එක වතාවක් දවසකට 29000ක් සෑම මිනිත්තුවකටම මැරෙනවා ලෝකේ වලක්වා ගත හැකි මරණ විවිධ හේතු හිතන්න එතකොට අපිට තිරසාර සංවර්ධනයක් ලෝකේ තියෙනවා ලෝකේ සෑහෙන ප්‍රමාණයක් බඩගින්නින් බඩගින්නේ මැරෙනවා. ඔබ කෙන්‍යාව දිහා බලන්න. ලතින් ඇමරිකානු රටවල්, අප්‍රිකානු රටවල් හුඟක් තැන්වල සුසුම්ලනවා. හොඳ උදාහරණයක් සියරා ලියොන්. හයිටියට වෙන්න යන ඊළඟ සිද්ධිය. සියරා ලියොන් වල දියමන්ති පතල් වල දියමන්ති හාර හාර සියරා ලියොන් වල මිනිස් දුක් විඳිනවා. කුප්පි ලාම්පුවෙන් තමයි ඔවුන් වැඩ කරන්නේ. නූගත්. උන්ට ඉගෙන ගන්න දෙන්නේ නැහැ. ඇමරිකානු, ජර්මන්, ප්‍රංශ විවිධ සමාගම් දියමන්ති හරන සියරා ලියොන්
සියලා ලියන් වල ඉතුරුලා තියෙන නූගත්කමයි දුප්පත්කමයි ඒ දුක් සෝසුසුන් සහ මහා පතල් සමූහයක් විතරයි තිරසාර සංවර්ධනයක්ද නේද අනික ලෝකේ නායකයෝ හිතනවා මේ පෘථුවිය එකක් නෙමෙයි කියලා දැන් පෘථුවිය එකක් නේ මේක බෝලයක් නේ පෘථුවියේ නිකන් හිතන්න ගැඹුරු අර්ථයෙන් අපි කල්ලාරු වනාන්තරයක අපනකොට ඇමරිකා එක්සත් ජනපදයේ මේක වලපන්නේ හිතන්න ඇමේසන් වනාන්තරයේ ගස් කපනකොට මයියන්නේට බලපන්නේ නැද්ද මේ තිරසාර සංවර්ධනයේ පිළිබඳ සංවාදයක් අපිට නැහැ තියෙනවා නම් ලෝකයේ කිසිම තැනක ස්වභාවික තත්ත්ව විනාශ කරන්නේ නැහැ තිරසාර සංවර්ධනය කියන්නේ බොරුවක් සස්ටේනබල් ඩෙවලොප්මන්ට් නිකන් ලස්සන ලියුමක් තිරසාර දැන් නිකන් වචන ලස්සනයි හරිත හරිත කියන්නේ ගහක්වත් නැහැ හැබැයි හරිත නිකන් කොළ එල්ලලා තියෙනවා නිකන් ප්ලාස්ටික් කොළ වගේ තියෙනවා හරිත දු හරිත ඉතින් ඒක බොරුවක් සස්ටේනබල් ඩෙවලොප්මන්ට් එක ගැන හිතලම නැහැ ලෝකෙ කොහෙවත් දැන් මම ඔබට පෙන්නන්නේ හයිතිය දැන් සජාතික සංවිධානයේ ලොකුම එක අපිට කතා කරන්න ඉන්නේ සංවිධානයක් හැකියි හයිතිය අර මහා විනාශය කරන්න ආරක්ෂාව දෙන සජාතික සංවිධානය ලංකාවේ අපි කට්ටියක් දීලා ඉන්නවා අපි කට්ටිය මුර කරනවා හයිති විනාශ කරන තිරසාර සංවර්ධනයක් නැහැ තව එක උදාහරණයක් උඩ මම දෙන්නම් ප්‍රවෘත්තිය 2017 අගෝස්තු 17 වෙනිදා ඉන්දියාවේ ගෝපුර උත්තරා ප්‍රදේශවල උත්තර ප්‍රදේශ කියන පැත්තේ ගෝපුර හොස්පිටල් එකේ මේ උච්චාරණය වෙනස් වෙන්න පුළුවන් ඉන්දියානු රුපියල් මිලියන 6.8ක ශේෂයක් ගෙවන්න තිබුණා ඔක්සිජන් සැපයීම සඳහා ඔබ මේ ප්‍රවෘත්ති දන්නවා ඉන්දියානු රුපියල් මිලියන 6.8ක් මේ ප්‍රවෘත්තිය අහලා ඇති මේ ගෙවා ගන්න බැරි වුණා ළමයි මැරුණා 64ක් ළමයි ඇඳවලුට දරුණා ඔක්සිජන් දෙන්න බැරුව මොකද තිරසාර සංවර්ධන තිරසාර සංවර්ධන කියලා එකක් නැහැ අපි යන්න ඕනේ දිශාවට තමයි බොරු බිඳගෙන තිරසාර සංවර්ධන කියන්නේ මුකුත්ම නෙවෙයි ස්වභාව ධර්මයේ සමග සංහිඳියාවකට යමි ජෛව ගෝලයේම උපරිම මට්ටමින් ආරක්ෂා වන පරිදි මිනිස් පැවැත්ම හදාගන්න එක ඒ තමයි තිරසාර සංවර්ධන ජෛව ගෝලයේ බිඳ වැටුනොත් මිනිස්සු බිඳ වැටෙනවා මීමැසි ගහනේ අඩු වෙනකොට පරාගණේ අඩු වෙනවා මල් අඩු වෙනකොට ඵල අඩු වෙනවා. කොහොම සරල තර්කයක් තියෙන්නේ මේ සරල තර්කය තිරසාර සංවර්ධනය පිළිබඳව කතා කරන ඊනියා බුද්ධිමතුන්ට තේරෙන්නේ නැහැ. කො තේරෙන්නේ නැහැ වගේ ඉන්නේ. තිරසාර සංවර්ධනයක් තියෙනවා නම් පෘථුවේ පොළොව බාර දෙයිද රසායනික යෝධයක්? ඒ වෙයි. කැලිෆෝනියාවකම හරි ලස්සනයි වගේ නම නිකන් කැලිෆෝනියා කියලා බෑග් එකක් තරන් යන්න ආසයි අපි නෑ. අපි කැමති නෑ ශ්‍රී ලංකාව කියලා බෑග් එකක් අරන් යන්න. නිකන් එහෙම කැලිෆෝනියා කියලා අරන් යන්න කැමති. කැලිෆෝනියාව දැක්කම ඊ පෙරේද පෙන්නන අර ලැබුණේ නේද? කැලිෆෝනියාව අපේ තියෙන නරකම නගරයකට වඩා ලස්සනයි. කැතයි. අපේ ලංකාවේ නිකන් හිතන්නේ නිකන් මහා ඉලුක් මානම් පිළිච්ච යායක් තියෙනවා කියලා ඔය අනුරාධපුර පොළොන්නරුව පැත්තේම තියෙනවා නිකන් ඒ ලොකු යායවල් ඒවල් ලස්සනයි ඉන්නේ. හැබැයි අපි හරි ආසයි ඉතින් කැලිෆෝනියා කියලා. ලෝකේ තිරසාර සංවර්ධනය පිළිබඳ අදහසක් නැහැ. එහෙම එකක් නැහැ. එතකොට අර සියටල්ගේ කතාව තමයි ආයි මතක් කරන්නේ. අපි කොහොමද ස්වභාව ධර්මයේ තුල ජීවිතය හොයාගන්නේ? ඒක ප්‍රශ්නේ. මේ ගස්වල ජීවිතයක් තියෙනවා. ගස්වල ජීවිතයක් තියෙනවා. ජීවිත ගණනාවක් ගස් ආරක්ෂා කරනවා. ගහ කියන්නේ ජෛව පද්ධතියක්. අපේ බූරු ගස් කපනවා නේ කියලා. ගහ කපනවා කියන්නේ ජෛව ගෝලයේ සෑහෙන ඩැමේජ් එකක් නැති කරන්නේ. අපිට තේරෙන්නේ නැහැ ගහ කියන්නේ මොකක්ද කියලා. උත්සේදන ක්‍රියාවලිය අපි දන්නේ නැහැ. ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ. ඉතින් කොහොමද තිරසාර සංවර්ධනය අපි දන්නේ? ජෛව ගෝලයේ දන්න කිසි කෙනෙක් අත්‍යවශ්‍ය මොහොත කරෙන්න සතෙකුට අත තියන්නේ නැහැ. මං කියන්නේ සත් මරන්න කියලා නෙමෙයි. අපි තුමු බේර ගන්න බැරි තරම් මදුරෙක් මැරුවා කියලා. ඒක බේර ගන්න බැරිම තැන කියමුකෝ මේ අහිංසක මුවෙක් වෙඩි තියලා මරනවා. මරලා මස් කරනවා දේ මුවන්. මේ පැත්ත කින කුරුල්ලන්ට ගල් ගහනවා. මං දැක්ක මේ මෑතක දිදුලියනියෙක් කර රාජාලියෙක් කර. කොල්ල කට්ටියක් වෙන වචනයක් නෑ මට කියන්න නිකන් කොල්ල සෙට් එකක්. තුනම තමයි හරි. අනේ හැම ගහනවා. කරන ගමන් මේ වීඩියෝ ගන්න. හිතන්න පොඩ්ඩක් එහෙම මානසික තත්ත්වයක් තියෙන පුළුවන් ද මිනිහෙකුට සාමාන්‍ය. ඒක සාමාන්‍ය තත්ත්වයක් ඔබ හිතන්නේ. අර සුන්දර අපූරු කුරුල්ලව අරගෙන තටු ගලවලා හැම ගහන ගමන් සෙල්ෆි ගන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙනවා කියන්නේ හිතන්න පොඩ්ඩක්. තිරසාර සංවර්ධනය කියන එක හිතලවත් නැහැ. කෙටියෙන් ඊළඟ ප්‍රශ්නේ ඔබේ දෙවෙනි කොටස. පාසල් සහ විශ්වවිද්‍යාල අතරේ පමණක් මේ කතා කරලා හරියන්නේ නැහැ. එකඟයි. හැබැයි එළි කතා කරන්න තැනක් නැහැ.
මම ජනමාධ්‍යට සම්බන්ධයි. ඉතාලම අමාරු ජනමාධ්‍ය ඇතුලේ වෙලාවක් හදාගන්න. මොකද ඔවුන් දුවන රේටින් පස්සේ. රේටින් කියන්නේ බොරුවක්. කොච්චර කිව්වත් පිළිගන්නේ නැහැ. රේටින් කියන්නේ ලංකාවේ මම වෙනම ජනමාධ්‍ය ගැන කතා කරන්නම්. වෙනම සමාගම් කීපයක් තමන්ගේ බඩු ගුණ ගන්න රේටින් ක්‍රමයක් හදලා තියෙනවා. ඒගොල්ලෝ පෙන්නන මෙන්න මේ වැඩසටහන් තමයි මිනිස්සු බලන්නේ. අර කුණුහරුප කතා, පවුල් අවුල් වෙන ඉන්දියාවේ කතා, දකුණු කොරියාවේ මොංගල් කතා, කුණුහරුප දැන් උඹකට කුණුහරුප කියනවා. ඒක බලන්න පුළුවන් උඹට. බලනවාද ඒක? මම හිතන්නේ නැහැ. මම උඟක් අයින් අහනවා ගිහින් මේ මෙම නිකන් දෙපැත්ත කැපෙන මේ කුණුහරුප අහන්න පුළුවන් දෙලි නාට්‍යයක. බෑලු. මම ගිය ගිය තැන්වල මිනිස්සුන් අහනවා. අරක බලනවා, අරක බලනවා. ඔක්කොම බලනවා. රේටින් කියන්නේ බොරුනේ. එතකොට බලන කටියක් ඇති වෙනම. මම කියන්නේ ඒක මානසික ලෙඩක් නේ එතකොට. කවුරු හරි අසභ්‍ය වචන අපි දැන් සාමාන්‍ය ලෝකේ තියෙනවානේ අසභ්‍ය වචන කියලා જાතියක්. කුණුහරුප කියලා જાතියක්. ඒ කුණුහරුප කියන්නේ ලෝකේ පුරාම ශිෂ්ටාචාරයේ වැරදීමක්. ඇත්තම කුණුහරුප වල තියෙන ලිංගික අවයවවලස ක්‍රියාවන්ගේ නම. ලෝකේ පුරා මොන භාෂාවකින් කියනවා. ඉතින් ඒවා කියලා බණිනවා කියන්නේ රෝගයක් නෙමෙයි. අපි ඇඳුම් ඇඳගෙන ඇඳුම් නැසෙ තියෙනවා කියලා බණින්නේ ඇයි? ඒකෙන් මානසික රෝගයක් තියෙනවා අපි. ඒක ලෝකේ පුරාම තියෙනවා. ඉංග්‍රීසිනුත් කියනවනේ ඒවා. එහෙම ඉන්නවා මේ බ්ලොගර් කෙනෙක් දැන් එයා වැඩසටහන ඉදිරිපත් කරන කුණුහරුප වලින්. ඉතින් අපි කට්ටිය කියනවා ඒක මාර මේ සෝෂල් ට්‍රෙන්ඩ් එකක්. ඉංග්‍රීසින් කියන්නේ මට කියලා පෙන්නන්න බෑ ඔබට. කුණුහරුපෙන් බයිනා ඩොනල්ඩ් ට්‍රම්ප්. එතකොට මේ ඇමරිකානු බ්ලොගර් කෙනෙක් ඉතින් අපි කට්ටිය කියන මාර සෝෂල් ට්‍රෙන්ඩ් එක අන්න ෆ්‍රීඩම් කියන්නේ ඒක තමයි. ඒකද ෆ්‍රීඩම් කියන්නේ. ඉතින් අඳුම් ගලවන්න පුළුවන්. ඉතින් ඕන්නේ නැහැ. අපිත් ඉන්න නුරුව වගේ. මං කියන්නේ විකෘතියක් තියෙන ලෝකෙ පුරාම කතා කරන්න හොඳම දන පාසල. විශ්වවිද්‍යාල. එලි කතා කරලා වැඩක් නැහැ මං කියන්නේ. එලි කාටද කතා කරන්නේ? ජනමාධ්‍ය වල බලන්නකෝ මේ දවස්වල මැතිවරණ වේදිකා අහන් ඉන්න පුළුවන් දෙයක් කියන්නේ. කියන බොරු, කියන කුණුහරුප, නූගත්ම මිනිස්සු ඇවිල්ලා කතා කරන්නේ ඒවා. ඔබට ලැජ්ජා හිතෙන්නේ නැද්ද? මට මේ අනිත් ජනක් කිව්වා ඉස්සෙල්ලා මේ අර ඉන්නේ කිව්වා මේ ලැජ්ජයි කියලා බලන් ඉන්න නිකන් අද නැති ඉන්නවා කියලා ඒකත් අපරාධයක් වගේ නේද වගේ වචනකුත් කිව්වම. ඉතින් මං හිතන්නේ මේ විශ්වවිද්‍යාල ගුරුවරුන්ට බලන් ඉන්න පුළුවන් ඇති නේද? අර ඒක മന്ത്രിවරයෙක් කියන මෙතන එක දතයි තියෙන්නේ මට මතක නැහැ 9යි වොයිස් එකත් අර යටින් ඉන්න වොයිස් එක තියෙන. කාටද මේ වලවලවල එහෙම කියන මොනව කියනොත් දැන් නැහැ. විනාඩි 10ක් විතර ගියා මේ කතාවක්. මං බලන්නේ මොකද කියන්නේ මේ මිනිස්සු. මං නම් මතක නැහැ යාළුවා. ඉතින් ඒවා මොනවට දානවද? ඒවා අත රේටින් තියනවද? මට තේරෙන්නේ නැහැ. එතකොට හොඳම දැන විශ්වවිද්‍යාලය ඊළඟ තැන ඔබේ නංගිල මල්ල කතා කරන්නේ ඒගොල්ලන්ට පොඩි මීට් එකක් යන ගෙදර ඊට හොඳ ඔබේ පාසලට ගිහිල්ලා ඔබ විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් සහ ශිෂ්‍යාවක් මිත් ඔබේ පාසලට ගිහිල්ලා ගුරුවරුන්ට කතා කරන්න හොඳමද ළමයි එකතු කරලා කියන්න මට උසස් පෙළ පන්ති ළමයිට කරන් දෙන්න කියලා දෙන්න ඒගොල්ලන්ට සංවාදයක් තියන්න නිවාඩු කණ්ඩායමක් එකතු වෙලා විද්‍යාලයට ගිහිල්ලා කතා කරන්න ප්‍රතිඵල දැන් ඉන්නේ එකක් නෑ දැන් මම ඔබට කතා කරාම දැන් ප්‍රතිඵල ඉන්නේ නෑනේ අපි මොකක් කර වෙන්නේ දවසක ඒ ඇරෙන්නේ මෙලි එළිය වෙන තරක් නැහැ එළි වෙන්නේ වැඩ දෙකයි විකුණනවා ඉකිනේ nothing else this is the best place we have to practice එන තරක් පටන් ගන්න මෙතන තව කවුරු වෙයි ප්‍රශ්නයක් තියෙනවද විදෙන් කිමින් 10ට කිට්ටු වෙනවා මම ඉන්නේ 10ක් තියෙනවා මම කැමති ඔබ මොනවද අහන්න ඔබතුමාට බාධාමක් නොවේ නම් මම කැමති ඔබතුමා හැමදේම ප්‍රශ්න කරනවා හැමදේම සැක කරනවා මාත් එක්ක ඉන්න මේ ටික මේගොල්ලන්ට හිතන්න මේ සඳහා විකල්ප චුට්ටක් ඔබතුමා ඩිවලොප් කරොත් අපිට 10ට අනික් කණ්ඩායම මුණ ගැසෙන්න තියෙන නිසා කාලයත් එක්ක සටනක ඉන්න නිසා පමණයි මේක ඇමරිකන් කුමන්ත්‍රණයක් නෙමෙයි ඔබේ යෝජනාව මං අවසාන විනාඩි කීපෙ ගන්න කීයකට තමයි හොඳ යෝජනාවක් උදේ සියල්ල සැක කරනවා වගේ එකට වැඩි මම යෝජනා කරන්නේ සියල්ල අපිට මේ මොහොතේ පේන්න තියෙනවා. ඒ කියන්නේ දැන් මම මේ කියපු සියලු දේවල් ඔබට මේ මොහොතේ මේ දැන් අන්තර්ජාලයෙන් බලන්න පුළුවන්. තවත් පොත් ගණනාවක් තුන ලියවිලා මේ දැන් ඔබට දත්ත බලන්න පුළුවන් අනුගි දත්ත නෙමෙයි මේ දැන් කියලා බලන්න World Bank reports. මේ දැන් බලන්න IMF reports. මේ දැන් හයිටි වාර්තා බලන්න අරගෙන. ඒක පේනවා මං ඒක මේ සකකරන නෙමෙයි පවතින తත්වය මම හිතන ඔබේ ආකර්ෂණය දිගේ නැති යෝජනාව තමයි එක මම මගේ පළවෙනි යෝජනාව අපි වහාම මේ පිළිබඳ සංවාදයක් පටන් ගන්නවා. අදත් පටන් ගත්තනේ මේ හොඳ ආරම්භයක්. මේ සංවාදය වේගවත් කරලා අපි ලංකාවේ
බුද්ධිමතුන් වෘතිකයන් යයි කියා ගන්න අය පොළඹවන්න ඕනේ මේ සංවාදයේ සඳහා. ඒක තමයි අංක 1. මොකද අරමුණ පවතින පවතින தත්ත්වේ වටාගෙන. අපි දැන් උත්තරනේ හොයන්නේ මං කියන උත්තර හොයන්න එපා. අංක 1 මගේ විසඳුම පවතින தත්ත්වේ කුමක්ද යන්න විමසා බලන්න. ඉස්සර වෙලා. වාතා හොයාගෙන කියවල ගවේෂණ කටයුතු කරලා දැනුම වර්ධනය කරගෙන ඇත්තදම වෙන්නේ මොකක්ද ඒක හොයන්නේ. What is really going on? අපි වෙන දේ දන්නේ නැතු උත්තරේ උත් වැඩක් තමයි. ඒක තමයි 1. 2 පුළුවන් නම් වෘත්තිකයන් ප්‍රශ්න කරන්න. නීතිඥවරුන්ගේ සංගමයේ ප්‍රශ්න කරන්න ඕනේ විශ්වවිද්‍යාලෙ. කෘෂිකර්ම අමාත්‍යාංශයේ ප්‍රශ්න කරන්න ඕනේ කෘෂි පීඨෙන්. මොකක්ද මේ ඔයගොල්ලෝ කරන්නේ විශ්වවිද්‍යාලෙ උගන්වන්නේ මේක නෙමෙයි. අපේ පොතේ තියෙන වැඩේ නෙමෙයි මේ ඔයගොල්ලෝ කියන්නේ මිනිස්සු. ඊයේ ප්‍රෙස් එකේ මෙන්න මේ කතාව තිබුණා. මොකක්ද ඒ කිව්වේ? පුළුවන් නම් හැම විශ්වවිද්‍යාලයකම තියන්න ප්‍රෙස් කොන්ෆරන්ස් එකක්. වීකි මන්ති ඔච්චර ලස්සන බලන්න 50ක් අවුට් වෙනවා 50 විග්‍රහ කරනවා ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලය හොඳයි ලංකාවේ ආර්ථිකයට අදාළ 50ක් නිකුත් වෙනවා විශ්වවිද්‍යාලය මේක අර්ථකථනය කරලා පෙන්නනවා හරියට නිකන් සුප්‍රීම් කෝට් එකට ගියා වගේ ඉන්දියාවේ ටිකක් මේක කරනවා ඉන්දියාවේ සමහර වෙලාවට ප්‍රශ්නාවම ඔවුන් විශ්වවිද්‍යාලවලින් ඉල්ලන අර්ථ නිරූපණ විශ්ලේෂණ ඉල්ලන අපිට ඒක කරන්න ඕන එහෙම යෝජනාව 2 3 පවතින තත්ත්වයට මැදිහත් වෙන්න ඕනේ. ඒකට අමාරු වැඩක්. ඒක තමයි අමාරු වැඩේ. ඊළඟට මම කියන්නම් එහෙම මැදිහත් වෙලා මොකද කරන්න ඕනේ කියලා. දැන් මැදිහත් වෙන්නේ කුමක් සඳහාද? මොකද වෙන්න ඕනේ? වෙන්න ඕන දේ තමයි අංක 1. ලංකාව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ලෝක බැංකුව ආසියානු සංවර්ධන බැංකුව ඇතුළු මූල්‍ය ආයතනත් එක්ක ඇති කරගෙන තියෙන ගිවිසුම් යලි සමාලෝචනය කරන්න ඕනේ වේගෙන්. ඒක වේගෙන් කරන්න ඕනේ. චන්දිකාය කාලෙ මොනවද කරේ මහින්දේ කාලෙ මොනවද උනේ දැන් මොනවද වෙන්නේ මේ සියලු වාර්තා එකඟතා දියුසුම් මේ මොහොතේ සමාලෝචනය කරන්න ඕනේ කොහෙද අපිට වැරදිලා තියෙන්නේ වරද්දගෙන තියෙන්නේ කොතනද අපි කොච්චර පොලියක් ගෙවනවද ඇයි මේවා ගෙවන්නේ මේ මුදල් යොදවලා තියෙන්නේ මොනවට ඒතර මේ සමාලෝචනයත් එක්ක අපි තීරණය කරන්න ඕනේ මින් පස්සේ අපි ණය ගන්නවා නම් ගන්නෙ මෙන්න මෙහිමයි දේශ විදේශ ණය ප්‍රතිපත්තියක් හදාගන්න දැන් බැඳුම් කර සිද්ධිය ගන්නකො අපිට ඕනි එකයි මේ මොහොත මිලදී ගන්න. අපි ගත්ත 20ක්. පොරකමක් මේක. ඒක කෙලින්ම මුදල් බැඳුම් කර මහ බැංකු බැඳුම් කර වංචාව. වංචා පැත්තකට දැම්මම දූෂණ අක්‍රමිකතා පැත්තකට දැම්මම මම කියන්නේ අපි රාජ්‍ය ප්‍රතිපත්තියක් සකස් කර ගන්න ඕනේ දේශ විදේශ ණය කොහොමද ගන්නෙ කියලා. ඒක වහම සමාලෝචනය කරලා කරන්න ඕනේ. ඊළඟ කාර්යය. ලංකාවේ දීර්ඝකාලීන ආර්ථික සැලැස්මක් හැදෙන්න කොහොමද හදන්නේ ලංකාවේ තියෙන සම්පත් මොනවද ලංකාවේ තියෙන අවස්ථා මොනවද ලංකාවේ දැනටමත් සක්‍රීය ක්ෂේත්‍ර මොනවද කෘෂිකර්මාන්තය සත්පාලනය දීවර කටයුතු එතකොට තවත් මිනිරන් කර්මාන්තය වගේ අවශ්‍ය නම් ඒවත් අපිට ගන්න පුළුවන් මැණි කර්මාන්තය කර්මාන්තයක් විදිහට ජනමාධ්‍ය දක්වා සියලුම කර්මාන්ත අපි එකතැනකට අරගෙන බලන්න ඕනේ මොනවද අපි ඊළඟ අවුරුදු 10 කරන්නේ මේක වෘත්තිමය සාකච්ඡාවක් බුද්ධිමතුන්ගේ සාකච්ඡාවක් අපි ලංකාවේ කෘෂිකර්මාන්තය සංවර්ධනය කරන්නේ කොහොමද? ලංකාවේ දැනටමත් හඳුනා නොගත් කියලා වුන් කියන අපි හඳුනාගෙන තියෙන රසායනික යෙදවුම් නිසා වකුගඩු රෝගය මාරාන්තික රෝගයක් බවට පත්ලා ගොවින්. එහෙමනම් රසායනික යෙදවුම් වහාම අපි නවත්තන්න ඕනේ. අවම කරන්න. අපි නැවත පාරම්පරික ගොවිතැනට අනුකූලව අලුත් සොයා ගැනීම කරන්න. රසායනික යෝධයන් නිසා හෙම්බත් වෙච්ච පොළව ප්‍රතිසංස්කරණය කරගන්න. කොහොමද ඒක කරන්නේ? අන්න හරිත විප්ලවය. ඒකට පෙරාදීන විශ්වවිද්‍යාලය සම්බන්ධ වෙන්න ඕනේ. රුහුණ, ඌවෙල්ලස්ස සම්බන්ධ වෙන්න ඕනේ. රජරට සම්බන්ධ වෙන්න ඕනේ. රිසර්ච් කරන්න ඕනේ කොහොමද පොළොව යලි පිළිසකර කරගන්නේ. ඇයි අපි පොහොර සහනාධාර ඉල්ලන්නේ? අපිට තියෙනවා සාම්ප්‍රදායික වී විශේෂ ගණනාවක් කිසිදු පොහොරක් නැතුව හදන්න පුළුවන්. පෝෂණය නනුණ ඉතා විශාල වපසරියක වැඩ කරන්න පුළුවන් වී ගොවිතැනක් අපිට තියෙනවා. කොහොමද අපි කෘෂිකර්මාන්තය ගොඩගන්නේ? දවන්ත කතිකාවක් විශ්වවිද්‍යාල පද්ධතිය පරීක්ෂකයන් අදාළ අමාත්‍යාංශ අතර ඇති වෙන්න ඕනි සලස්මක් හැදෙන්න ඕනි මොනාටුවක් ආවත් ඒ ගමන අපි යන්න ඕනි ඊට අතිශය අදාළයි ලංකාවේ වන ගහනේ වන තීරය අපි වෙන් කරන්නේ කොහොමද ඇයි අලි ගමට එන්නේ අපි වනාන්තර කපලා වනාන්තර විනාශ කරනවා අලි මංකඩවල හරස් කරලා වැටවල් ගහලා ගෙවල් හදලා කැලෑ කපනකොට අලි කොහෙද යන්නේ සත්තු කොහෙද යන්නේ එක නියෝජ්‍ය අමාත්‍යවරේ කිව්වා අපි කොහොමද අලි විකුණන්නේ වඳුරු මරන්නේ කොහොමද මගේ නම් නම් කියන්නේ මේ විශ්වවිද්‍යාලයක් නිසා ප්‍රශ්නයක් එන්නේ සත්තු මරණයකට උත්තර
අපි කැල ආරක්ෂා කරන්න ඕනි වන තීරය ආරක්ෂා කරන්න ඕනි කුමක් සඳහාද සත්තුන්ට ජීවත් වෙන්න ගහකොළ හැදෙන්නේ නැතුව සත්තු ජීවත් වෙන්නේ නැතු කොහොමද ස්වභාවයන්ටත් එක දාන්නකෝ ජෛව ගෝලය හැදෙන්නේ කොහොමද ජීවීන් අතර අන්තර් සම්බන්ධය ගොඩනැගෙන්නේ මේක විද්‍යාත්මක ප්‍රශ්නයක් එතකොට වන තීරය ආරක්ෂා කරන්නේ කොහොමද මොන මොන වන තීරද අපි වෙන් කරන්නේ මොනවද සීමාවන් නැතිනම් යාට තුත්තිරි ගහක්වත් ගලවන්න දෙන්න හොඳ නෑ ඒක රාජ්‍ය සත් වගකීමක් ආණ්ඩු මාරුණාට ඒව කරන්න දෙන්න බෑ ඒක දැවැන්ත මැදිහත්වීමක් තියෙන්න ඕනේ ඊළඟට ඊටත් කලින් පාර්ලිමේන්තුවේ අමාත්‍ය මම මැද්දෙන් පැනලා ආපහු පස්සට යනවා පාර්ලිමේන්තුවේ අමාත්‍යාංශ වේගින් අඩු කරන්න අපිට අත්‍යවශ්‍ය අමාත්‍යාංශ ටික පමණයි තියාගන්න අමාත්‍ය දුර අවම කරන්න රාජ්‍ය වේදම අවම කළා දාන්න ඕනේ විදේශ ගමන් අවම කරන්න රාජ්‍ය වියදම අවම කරලා ආහාර සඳහා විදේශ ගතවන මුදල් අවම කෙරුවම අපේ රට ණය ගන්න ඕනේ නැහැ මට ගණන් හදලා පෙන්නන්නත් පුළුවන් හත පහක් ණය ගන්න ඕනේ නැහැ ක්‍රම දෙකයි තියෙන ආහාර වලට පිටරටට ඇදී යන මුදල් අවම කරලා රාජ්‍ය නාස්ති අවම කරන්න එතකොට මේ සඳහා අපි දීර්ඝකාලීන සංවාදයක් මැදිහත් වීම කරන්න ඕනේ කල යුතුද මම මේ කියන්නේ ඊළඟට සංවර්ධනයට අදාළව විවිධ ශේෂ්ඨ කොහොමද ගොඩගන්නේ අපේ වෘත්තීය තත්ත්වයන් ගොඩනගාගන්නේ කොහොමද දැන් අපි කියමු ලංකාවේ තියෙන තවත් ප්‍රශ්නයක් තමයි අපේ වෘත්තීය නිපුණතා සහ ප්‍රමිතීන් වේගයෙන් වැඩිමින් තිබෙන පරිහානිය ලක්ෂණ තිබෙනවා විදුලි කාර්මික ශිල්පියා දන්නේ නැහැ කොහොමද වයර් අමුණන්නේ එතකොට ජලනල එලන්නා දන්නේ නැහැ ඒ වැඩේ හරියට කරන්නේ කොහොමද ඉංජිනේරුවා දන්නේ නැහැ හරියට Tamange ඉංජිනේරු කර්මාන්තේ කරන්නේ කොහොමද අපි ඒ සඳහා උත්සාහවන්ත වෙන්නේ නැහැ හේතුව ඊසි කැෂ් අර කවුද කිව්වා වගේ බොරුවෙන් ජීවත් වෙන්න හිතෙන හින්දා අපිට වෘත්තීය තත්ත්වය නමතක වෙලා අපි වේගයෙන් ඒ ඒ ශේෂ්ඨවල වෘත්තීය තත්ත්වයන් නගා හිටුවන්න ඕනේ සූප වේදේ කොහොමද සූප වේදේ නගායි පෙදරේරු කර්මාන්තේ කොහොමද පෙදරේරු කර්මාන්තේ නගායි සියලු කර්මාන්තවල පුනරුදයක් ඇති කරන්න ඕනේ ඒක බුද්ධිමේ මැදිහත් වීමක් වෘත්තීය තත්ත්වයන් නගා හිටුවා ඊට පස්සේ රටේ රාජ්‍යයේ සිට සියලුම තත්ත්වයන් තුල අධිපරිභෝජනය අවම කරන්න ලෝකයේ අධිපරිභෝජනයට ගියොත් ලෝකේ විනාශ වෙනවා අපි ජීවිතේ කලමනාකරණය කරගන්න හැටි ගණන් ගන්න ඕනේ අනේ කාට එක කියලා දෙන්න ඕනේ තිරසාර සංවර්ධනයේ යනු ජීවිතේ කලමනාකරණය කර ගැනීම ජීවිතේ කලමනාකරණය කරනකොට ලෝකේ කලමනාකරණය කරන අපිට තේරෙනවා මම මේ මැද්දෙන් මැද්දෙන් කිව්වේ මගේ මාතෘකා ටික මීටදා දැවැත්ත මැදිහත් වීමක් අපිට කරන්න තියෙනවා. ඔබ ඊට සූදානම්. මේ මැද්දෙන් තව කෑලි අමුණන්න පුළුවන් මට මුතු ඇට වගේ. නැවත. හැබැයි ඔබ මේ සංවාදයෙන් සූදානම් නම් කල යුත්තේ මෙන්න මේකයි. ඒක නත් අහන්න ප්‍රශ්න. තව විනාඩි දෙකක් වගේ තියෙනවා. මේ අවසාන ප්‍රශ්නය දෙක. අපට කල හැකි දේ මං කිව්වා කරන්න ඕනෙදිත් මං කිව්වා. අපිට සූදානම්. දැන් රාජ්‍ය නාස්ති නවත්තන්නේ කොහොමද කියලා මගෙන් අහන්න එපා. නමුත් කළ යුත්තේ ඇයි? විදේශ ගමන් නවත්තන්න. අවම කරන්න. අපිට ලැබෙන දෙයක් නැහැ. ඒක කරන්නේ කොහොමද? ඒක හොයන්න ඕනේ. අහන්න ප්‍රශ්න. තව විනාඩියක් විතර අපිට අන්තිම විනාඩිය වගේ. ඉක්මනට අහන්න. ප්‍රශ්න නැද්ද නැද්ද ප්‍රශ්න අවසාන ප්‍රශ්නේ අහන්න කෙනෙක් දැම කළ යුතු දෙයක් වයිට් අදාළ වෙමක් තියෙනවද අහන්න කවුරුන් එහෙනම් අපි සමුගන්නා මොහොතද තව එක ප්‍රශ්නයක් එකක් නිකන් දෙවෙනි පාලිසින් චාපමල් දානවා හිතේ දුකට වස්පද රෝඩ් කියලා නැද්ද මේ අපිට සත්ව මිනිස් මේ ප්‍රශ්න ප්‍රශ්නයක් ගන්න You can ask any question, the language will not be a barrier.
ඔබලිටන් එහෙම නෙමෙයි නම් අපි සමු ගන්නා මොහොත මම වේගෙන් අර කළ යුතු දේ මම සටහනක් ගහුවා මම ඉක්මනට ඒක තප්පරෙන් කියනවා අපෝ කියපු දේම දැන් මට කියා ගන්න ඕනේ මෙන්න මේ ටිකත් උගලන්ට ජනමාධ්‍ය භාවිතය ගැන දැවැන්ත මැදිහත්වීමක් විශ්වවිද්‍යාලවලින් අවශ්‍යයි ජනමාධ්‍ය නියාමනය වෙන්න ඕනේ විධිමත් බුද්ධිමය කතිකාවක් ඇතුලේ විදේශ ප්‍රතිපත්තිය සකස් වෙන්න ඕනේ කොහොමද කියලා දැවැන්ත කතිකාවක් ලංකාවේ ගොඩනැගෙන්න ඕනේ මැදිහත්වීමක් සංචාර ව්‍යාපාරයේ අයාල යන ගතියක් තියෙන ඒ ගොඩනැගීම් පිළිබඳ මැදිහත්වීමක් අවශ්‍යයි සමාජ මාධ්‍ය විශේෂයෙන්ම දැන් මේ වෙනකොට ඛේදවාචකයක් වෙලා තියෙනවා සෝෂල් මීඩියා කොහොමද සෝෂල් මීඩියා වලට හැඩයක් හොයාගන්නේ ඔබේ වගකීම කැසිනෝ වේගෙන් ලංකාවට එන නියමිතයි කැසිනෝ රජවරුන්ගේ සුදු පිටියක් බවට ලංකාව පත් වුණොත් ඊට කොහොමද මුහුණ දෙන්නේ ඒ සඳහා මොනවද අපි කරන්න පුළුවන් මේක වහම වළක්වා ගත යුතු දේශනය ලංකාවේ සම්පත් විකිණීම වේගෙන් සිද්ධ වෙනවා රාජ්‍ය විවසායන් විකුණනවා කියන්නේ ඊටත් අදාළව ඒක කොහොමද නවත්තගන්නේ ඊට අමතරව ඉන්දියානුකරණය චීනකරණය වේගය වේගය වැඩි කරලා තියෙනවා චීනකරණය සහ ඉන්දියානුකරණය සේදමාවත තමන්ගේ ගමන සම්පූර්ණ කරමින් ඉන්නවා හම්බන්තොට වරාය හැදෙන්නේ අපේ ඔළුවේ නෙමෙයි චීනුන්ගේ ඔළුවේ සේදමාවත වෙනම කතාවක් අපි සේදමාවතේ අවශ්‍යතාව ඉටු කරලා දුන්නා ඊටම ලාභෙට ඒක තමයි කතාව අපි සමුගන්න මොහොතේ මම ඔබට ඊටම කිටි උපදේශයක් කරනවා මේ කිටි උපදේශකීම 1992 බ්‍රසීලයේ රියෝ ඩි ජනේරෝහි පැවති එක්සත් ජාතීන්ගේ පරිසරය සහ සංවර්ධන පිළිබඳ සමුළුවට දැනට ජීවතුන් අතර නැති ෆිඩෙල් කැස්ට්‍රෝ කරපු ප්‍රකාශයේ කිටි උපදේශකීමක් මනුෂ්‍යත්වයේ විසින් සිදු කරනු ලැබමින් සිටින ස්වයන් විනාශයේ වළක්වා ගත හැක්කේ පෘථිවි ගෝලයේ සතුව පවතින ධනය සහ තාක්ෂණ හැකියාව සාධාරණ ලෙස බෙදී යෑමට ඉඩ සලස්වන්නේ නම් පමණි. ලෝකයේ රටවල් අල්පයක් සිදු කරන නාස්තිකාර සම්පත් විනාශය සහ අධි සුඛෝපභෝගී ජීවන රටාව අතහැර දමන්නේ නම් පෘථිවියේ විශාල ප්‍රදේශයක පැතිර පවත්නා කුසගින්න සහ දරිද්‍රතාව නැති කළ හැකිය. අන්න තිරසාර සංගතය ඔබට ජය.